හැමෝටම සුබ දවසක්. ව්‍යවසායකයන්ට අත්වැලක් කියන මේ අපේ වැඩසටහනින් අපි දැන් මේ ඔබත් එක්ක එකතු වෙලා ඉන්නේ අපි කරන තුන්වෙනි අදියරට. දැන් මේ තුන්වෙනි අදියරෙන් අපි බලාපොරොත්තු වෙන්නේ අදහස් නිර්මාණය කිරීම. එහෙම නැත්නම් අයිඩියා ජෙනරේෂන් කියන දේ ගැන පොඩි කතිකාවතක් ඇති කරගන්න. ඉතින් දැන් මේ අපි කරන වැඩපිළිවෙලෙන් අපි බලාපොරොත්තු වෙන දේ තමයි ලංකාවේ ඉන්න ව්‍යවසායකයන්ට මේ ස්ටාර්ට්අප්ස් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයෝ වෙන්න පුළුවන්. මේ අයට වැදගත් වෙන තොරතුරු හා විස්තර, ඒ වගේම අපේ ව්‍යවසායකයෝ අතර ඉන්න විවිධාකාර විදිහේ අත්දැකීම් තියෙන ගොඩාක් අය එක්ක කතා කරලා ඉවරලා ඒ අයගෙන් ඉගෙන ගන්න පුළුවන් දේවල් මොනවාද කියලා විස්තර බෙදා හදා ගන්න එක තමයි අපි මේ අපේ වැඩසටහනින් කරන්නේ. දැන් මේ වැඩසටහන මේ අත්දැකීම් බෙදා හදා ගන්නකට විතරක් සීමා වෙච්ච දෙයක් නෙවෙයි. අපි මේ වැඩසටහනෙන් තව දෙයක් කරනවා. ඕගොල්ලෝ අපේ learn.startupxfoundry.com කියන අපේ වෙබ් අඩවියට ගියොත් එම අපි මේ කතා කරන හැම දෙයක්ම අපි ඕගොල්ලොන්ට ගෙනත් දීලා තියෙනවා. කොහොමද ඒ අපේ අද කතා කරන අපේ සම්පත්දායකයෝ කතා කරන දේවල් මොනවාද, ඊට පස්සේ ඒගොල්ලෝ කතා කරන දේවල් වලට අදාළ වෙන වෙනත් මොනවත් රිසෝසස් තියනවාද, එහෙම නැත්නම් සම්පත් තියනවාද, මේ හැම දෙයක්ම අපි එතනිනුත් ඕගොල්ලන්ට ලබා දීලා තියෙනවා. දැන් මේ අපි මේ කරන දේෙන් බලාපොරොත්තු වෙන්නේ අපි මේ පහුගිය අවුරුදු 4 වගේ ඇතුළතදී දැක්ක ගැටලු කීපයකට උත්තර ලබා දෙන්න. පළවෙනිම ගැටලුව තමයි ලංකාවේ ඉන්න හුඟක් ව්‍යවසායකයන්ට තමන්ට අවශ්‍ය කරන දැනුම සම්බන්ධයෙන් පොඩි විතර ගැටලුවක් තියෙනවා. මේක කොළඹ නම් එච්චර ප්‍රශ්නයක් නෑ. නමුත් කොළඹින් එළියට ගියපුවම මේක ටිකක් බරපතල ගැටලුවක්. දෙවෙනි එක තමයි අපේ ව්‍යවසායකයන්ට තමන්ගේ විනය සම්බන්ධයෙන් යම්කිසි ගැටලුවක් තියෙනවා. මෙන්න මේ දේවල් කොහොමද හදන්නේ කියලාත් අපි මෙතෙන්දී කියලා දෙනවා. ඊට අමතරව අපේ තව අරමුණු දෙකක් තියෙනවා. ඒ තමයි අපි කොහොමද ලංකාවෙන් එළියට අපේ තියෙන ව්‍යවසායකත්ව අදහස් අරන් යන්නේ කියන එක. හතරවෙනි එක තමයි අපි කොහොමද ලංකාවේ ව්‍යවසායකත්වයේ සම්බන්ධයෙන් තියෙන විවිධ ආයතන පිළිබඳව පොඩි හැඳින්වීමක් කරන්නත් අපි බලාපොරොත්තු වෙනවා. දැන් අද අපේ මේ කරන අධ්‍යයනයෙන් බලාපොරොත්තු වෙන්නේ අයිඩියා ජෙනරේෂන්. එහෙම නැත්නම් අදහස් කොහොමද උත්පාදනය කරන්නේ කියන එක පිළිබඳව අදහසක් ලබා ගන්න. දැන් අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා බොහොම වැදගත් සම්පත්දායකයෝ තුන්දෙනෙක්. අපේ මුලින්ම ඉන්නවා අපේ හසංක පාදුක මහතා, ඊට පස්සේ දෙවෙනියට අපේ ඉන්නවා හේමින්ද ජයවීර මහතා, තුන්වෙනියට අපේ ඉන්නවා ලක්මිනී විජේසුන්දර මහත්මිය. දැන් මේ තුන්දෙනාගේ තියෙන විශේෂත්වය තමයි මේගොල්ලෝ හුඟක් විවිධ ශාස්ත්‍රවල වැඩ කරලා තමයි මේ තැන් වලට ඇවිල්ලා තියෙන්නේ. මේගොල්ලෝ කරන හුඟක් දේවල් අපි හැමෝටම වැදගත් වෙන දේවල්. ඉතින් මේත් එක්කම මම දැන් අපේ පළවෙනියටම අද අපේ සම්පත්දායකයා වෙන හසංක පාදුක මහතා වෙත යනවා. දැන් හසංක ගත්තොත් එම හසංකගේ කතාව ටිකක් වෙනස් කතන්දරයක් අපි හුඟක් දන්නවට වඩා. හසංක ඇත්තටම පානදුරින් පාසල් අධ්‍යාපනය ලැබලා, ඊට පස්සේ රජරට විශ්වවිද්‍යාලයෙන් විශ්වවිද්‍යාල අධ්‍යාපනය ලැබලා, ඊට පස්සේ කොළඹ විවිධ ආයතනවල රැකියාව කරලා දැන් ඔන්න හසංක පටන් අරන් තියෙනවා හරි තුරු කියලා ආයතනයක්. දැන් මේ තුරු හරහා ඔහු සෑහෙන ලොකු සේවයක් ලංකාවට කරනවා. හසංක දැන් ගත්තොත් ඔබේ මේ සියලු අත්දැකීම් එක්ක ගත්තොත් එහෙම අයිඩියා ජෙනරේෂන්, එහෙම නැත්නම් අදහස් උත්පාදනය කරන්න ඔබේ තියෙන අත්දැකීම්, ඒ වගේම ඔබේ ලැබපු දැනුම කොයි විදිහටද වැදගත් වුනේ? ඔව් ආලෝක, මම මොරටුව වීල්ස් කුමාර විද්‍යාලයෙන් මගේ ප්‍රාථමික හා ද්විතීක අධ්‍යාපනය ලැබුවා. ඊළඟට මිහින්තලේ රජරට විශ්වවිද්‍යාලයෙන් මගේ ප්‍රථම උපාධිය ලැබුවා. ඉතින් ඊළඟට ලංකාවේ ප්‍රධාන පෙළේ ආයතනයක කළමනාකරුවෙක් විදිහට සුපිරි වෙළඳ සැල් ජාලයක කටයුතු කරා. ඊළඟට මම ආයි ලංකාවේ ප්‍රධානතම සංවේදන ආයතනයේ ව්‍යාපෘති කළමනාකරුවෙක් විදිහට තමයි මගේ මේ අධ්‍යාපනය සහ වෘත්තීය අත්දැකීම් ලබාගෙන ආවේ. ඒ අතරතුරදී තමයි හිමින්ද ජයවිරත් ඉන්නවා. ඉතින් අපි එකතු වෙලා තමයි මේ ඊළඟ තුරු කියන දේ පටන් ගත්තේ. ඔව්. මම මෙතරදී දකින්නේ මේ මොරටුව, ඊට පස්සේ ආයි අනුරාධපුරේ, ආයි කොළඹ අවස්ථා කිහිපයක් ඇතුළත මේ පහුගිය අවුරුදු කිහිපේ බැලුවම, මගේ අවුරුදු 34ක කාලේ බැලුවම
ඒ දවසෙන් දවස එකක අපි එකතු කරපු දේවල් තමයි අන්තිමේදී අපි ඔය කියන අයිඩියා ජෙනරේෂන්ස් වලදී අපි පාවිච්චි කරලා තින්නේ. ඔව්. ඒක අපේ අධ්‍යාපනය වෙන්න පුළුවන්, අපි සමහරලාට අපේ වෘත්තිය වෙන්න පුළුවන්, නැත්නම් අපි ගියපු ගමනක්, අපි කරපු මොන හරි ව්‍යාපෘතියක්, මොන හරි දෙයක එකතුවක්. නැත්නම් අපි කියපු පත්තරයක්, සංගරාවක්, නැත්නම් ඉන්ටර්නෙට් එකේ බලපු දෙයක්, මේ හැම දෙයකින්ම අපි දෙයක් දැකලා තියෙනවා. ඒ දේ සමහරවිට ඒක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒක නැතහට අවස්ථාවක් වෙන්න පුළුවන්. මෙන්න මේක අවබෝධ කරගෙන ඒකෙදී අපිට එදින හරි මේකට මෙහෙම කරොත් කොහොමද? මට විච් පර්සනල් ගැටලුවක් වෙන්න පුළුවන්. අන්න ඒ තුල තමයි අදහස් උත්පාදනයේදී පළවෙනි මම්පියර පටන් ගන්නෙ. ඉතින් පුළුවන් වුණා අදහසක් හොයාගන්න. මොකද මේ අපේ තියෙන පර්සනල් එක්ස්පීරියන්ස් මත තමයි මේක වෙන ගොඩක් වෙලා තියෙන්නේ. ඔව්. ඊළඟ එක තමයි අපි හිතන්න ඕනේ මේ අදහස් උත්පාදනය අපි මොන වගේ මට්ටමකින්ද අදහස් උත්පාදනය බලන්නේ. මේක ප්‍රාදේශීය මට්ටමින්ද, අපේ නැත්තම් පළාත් දිස්ත්‍රික්ක මට්ටමින්ද, නැත්තම් රටකට පොදු ප්‍රශ්නයක්ද, නැත්තම් දකුණු ආසියාව සහ සමස්ත ලෝකයටම බලපාන ප්‍රශ්නයක්ද කියන්නේ. අන්න ඒ විදිහට ගැටලුවක් බලනකොටත් අපිට අදහස් උත්පාදනය කරන්න පුළුවන්. මොකද ප්‍රශ්නේ දරුණු වෙන්න වැඩි වෙන්න අපිට ඒකට අවශ්‍ය අදහස් විසඳුම් ගොඩක් ඕන වෙනවා. මම හිතන්නේ එතරින් තමයි අසු පිරු තැන් තියෙනවා කියලා අපි ඇවිද්ද පය දහස් වටි කියලා. මම මෙන්න මෙතනදී කියන්නේ අපි අපේ ජීවිතේ කම්කටොළු වලින් වැඩි වෙලා අපි ගියපු තැන් අපේ අත්දැකීම් වැඩි වෙන්න අන්න එතරදී අපිට අපි පුළුල් පරාසයක හිතන්න පටන් ගන්නවා තියෙනවා. අපිට බැමි සීමා නැහැ. අපි එතරින් තමයි මේ ඒ අත්දැකීම් වල තමයි අපේ මේ සිතීම වැඩි වෙන්නේ අදහස් උත්පාදනයට මම හැදෙන්නේ. හරි. අසංක බොහොම ස්තුතියි. දැන් ඒත් එක්කම මේ හසංක කිව්ව අදහස් එක්කම මම දැන් ඊළඟට යන්න කැමතියි අපේ හේමින්දට. හේමින්ද දැන් හේමින්දගේ අත්දැකීම් ගත්තොත් මේ හේමින්දගේ අත්දැකීම් එන්නේ සෑහෙන වෙනස් තැනකින්. මොකද ඔබ ඇවිල්ලා ලංකාවේ තියෙන ප්‍රමුඛතම ආයතනයක සෑහෙන කාලයක් වැඩ කරපු කෙනෙක්. ඊට පස්සේ ඔබ මෝරා වෙන්චර්ස් කියන පෙර මොරටුව විශ්වවිද්‍යාලයේ ස්ටාර්ට්අප් සම්බන්ධයෙන් ඇති කරලා තියෙන ආයතනයේ එමෙන්නත සංවිධානයේ සෑහෙන ලොකු කාර්යයක් වැඩ කරලා තියෙනවා. ඊට පස්සේ ඔබ වෙන්චර් ෆ්‍රන්ටියර් ලංකා ආයතනය පටන් ගත්තා. ඊට පස්සේ ජෙන්ඩර් ඉනෝවේෂන්ස්, ඉෆෙක්ටිව් සොලියුෂන්ස් වගේ හුඟක් ආයතනවල ඔබ මේ වෙනකොට අධ්‍යක්ෂ ධුරව ඔබවනවා. ඒත් එක්කම ඔබේ තියෙන විශේෂත්වය තමයි ඔබ දැන් මේ වෙනකොට සින්ටෙක් ආයතනයේ ප්‍රධාන මෙහෙයුම් නිලධාරිය හැටියට වැඩ කරනවා. දැන් මම ඔබෙන් අහන ප්‍රශ්නේ තමයි දැන් ඔබට තියෙන අත්දැකීම් ගත්තොත් එම ස්ටාර්ට්අප් සහ ඉනෝවේෂන් පැත්ත දෙකම තියෙනවා. ඒ කියන්නේ නවෝත්පාදනය සහ ස්ටාර්ට්අප් දෙකම. ඔබ කොහොමද මේ අතර තියෙන අදහස් උත්පාදනයේ තියෙන වෙනස්කම් කොහොමද ඔබ සංසන්දනය කරන්නේ? මම හිතන්නේ එතන අපි හිතන්න ඕන දෙයක් තමයි දැන් සාමාන්‍ය අපි ස්ටාර්ට්අප් එකක් ගත්තත් එතකොට අපි තුමු සින්ටෙක් වගේ ආයතනයක් ලංකාවේ තියෙන ඉහළම පෙළේ පර්යේෂණ ආයතනයක් ගත්තා. රජයේ ආයතනයක් ගත්තා. සින්ටෙක් කියන්නේ ඇත්තටම ප්‍රයිවට් පබ්ලික් පාර්ට්නර්ෂිප් එකක්. ඒ කියන්නේ ඒක එතන මැද තියෙන එකක්. ඊට අමතරව ප්‍රයිවට් ලොකු කම්පැනියක් අපි ස්ටාර්ට්අප් එකේ ලොකු කම්පැනියක් ගත්තොත් මම හිතන්නේ හැම තැනදීම ඒ කොයි ආයතනයේ තිබ්බත් අපි ප්‍රශ්න වලට විසඳුම් හොයන්න ඕන විදිය එකයි. ඒක වෙනස් වෙන්න විදියක් නැහැ. ඒ කියන්නේ එතන අපි බලන්න ඕන ලෝකේ මොනවද තියෙන ප්‍රශ්න ලංකාවට වෙන්න පුළුවන් කිව්වාගේ හසංක කිව්වාගේ ලංකාවට විතරක් දෙයක්ද ඒ ප්‍රදේශයේ විතරක් දෙයක්ද එහෙම කියලා ඒ ප්‍රශ්නෙට විසඳුම හොයන විදිය එකම දේ තමයි වෙන්න ඕන. නමුත් සමහරට ඒ ප්‍රශ්නෙට විසඳුම හොයන විදිය අපි ගොඩාක් සල්ලි වියදම් කරනවද නැත්නම් සල්ලි අඩුවෙන් වියදම් කරලා අපි කියනවා ස්ටාර්ට්අප් වලදී අපි යූස් කරන්නේ ගොඩක් වෙලාට ඔය ලීන් ස්ටාර්ට්අප් මොඩල් එක. ඒ වගේ දේවල්ද කියන එක ඒක වෙනස් වෙනවා. නමුත් ප්‍රශ්නෙට උත්තර හොයන්න ඕන මම හිතන්නේ එකම විදිය මොකද්ද ලෝකේ වැඩි දිනකොට තියෙන ප්‍රශ්න මොනවද? ඒ ප්‍රශ්න වලට අපි උත්තරේ හොයන්න ඕන විදියට අපි දැන් ලොකු ප්‍රොසෙස් තියෙනවා ඩිසයින් තින්කින් ප්‍රොසෙස් කියයි. ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. නමුත් ඒ ප්‍රශ්නේ තමයි පටන් ගන්න. එතනත් මම හිතන්නේ ගොඩක් අය වරද්ද ගන්න දෙයක් තමයි ප්‍රශ්නේ ගැන හරියට හිතා ගන්නත් කලින් උත්තරයක් එක්ක අරන් එනවා. ගොඩක් අපේ ස්ටාර්ට්අප් වල තියෙන ප්‍රශ්නයක් ඔක මම හිතන්නේ ටිකක් මේ අත්දැකීම් තියෙන අයට එච්චරම ප්‍රශ්නයක් නෑ. මොකද ස්ටාර්ට්අප් වල තියෙන ප්‍රශ්නයක් තමයි මේ ප්‍රශ්නේ හඳුනා ගන්න නැතුව උත්තරේ කියනවා. මම හිතන්නේ අපි කරන ලොකුම වැරද්ද තමයි ප්‍රශ්නේ හඳුනා ගන්නවා. ප්‍රශ්නේ හඳුනා ගන්න තමයි ගොඩක් කල් යන්න ඕන. ප්‍රශ්නේ හඳුනා ගන්න කියන එක සෑහෙන වෙලාවක් යන වැඩක්. ඉතින් ඕක හඳුනාගත්තට පස්සේ පර්යේෂණ ආයතනයක් වුණා සමහරට ඒක ගොඩක් සයන්ටිෆිකලි ඒ තමයි තියෙන දැනුම දැන් සින්ටෙක් කරන්නේ ගොඩක් කලකට සයන්ස් පැත්තෙනුත් ඒකට උත්තරයක් කියනවා. නමුත් ස්ටාර්ට්අප් එකට සමහරට සයන්ස් පැත්තෙන් වෙන්න පුළුවන්. ඒක ඊට වඩා ටිකක් උඩින් ලෙවල් එකේ සයන්ස් කෑල්ල ඕන නම් සින්ටෙක් එකට දීලා කරගන්න පුළුවන්. ඒ විදිහට හිතන්න ඕනේ. එතකොට ලොකු කෝපරේට් එකක් නම් සමහරට ඒගොල්ලෝ සල්ලි ටිකක් වියදම් කරලා ඒකට උත්තරේ හොයාගන්න පුළුවන්. සින්ටෙක් වගේ ආයතනයකින් ඕනනම් ඒ පර්යේෂණ කෑල්ල ඕනනම් කරගන්න පුළුවන් සල්ලි දීලා. නැත්නම් ස්ටාර්ට්අප් එකක් එකතු වෙලා ඒ පැත්තෙන් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ කරන්න පුළුවන්. ඒ ප්‍රශ්නෙට උත්තරේ හොයන විදිහ වෙනස් වෙන්න පුළුවන්. නමුත් ප්‍රශ්නේ
ප්‍රශ්නේ උත්තරය මොකක්ද කියන එක හැම වෙලාවෙම පොදුයි ඕනම ආයතනයක. මම හිතන්නේ මම බොහොම සැකවින් මං කිව්වේ ඒ මොඩල් එක වෙනස් වෙන්න විදිහක් නැහැ ප්‍රශ්නෙට උත්තර හොයන. ඒ ප්‍රශ්නේ උත්තරේ හරියටම කියනවා නම් දැන් මං කිව්වාගේ මගේ අත්දැකීම් තියෙනවා කෝපරේට් සෙක්ටර් එකේ තියෙනවා දැන් සින්ටෙක් එකට අවිලා කරන්නේ එතන මෙතන පර්යේෂණ ආයතනයක් ලංකාවේ තියෙන හිලම් පෙළේ පර්යේෂණ ආයතනය. එතකොට එතන ප්‍රයිවට් පබ්ලික් පාර්ට්නර්ෂිප් එකක් තවත් වෙනසක් තියෙනවා. එතන ගවර්න්මන්ට් ලොකු ලින්ක් එකක් තියෙනවා. පොඩ්ඩක් කොච්චර කරත් ගවර්න්මන්ට් විදිහටත් පොඩ්ඩක් හිතන්න ඕන. රජ ආයතනයක් විදිහට. එතකොට ඊට අමතරව ස්ටාර්ට්අප් මේ අත්දැකීම් තියෙනවා. එතකොට ඒවල හිතන විදිය වෙනස්. නමුත් මට ඒ හැමදේම ලැබිච්ච අත්දැකීම් අනුව මට කියන්න තියෙන්නේ අර අදහස් නැත්නම් අයිඩියා ජෙනරේෂන් කියන එක. ඒ ප්‍රොසෙස් එක වෙනස් වෙන්න විදිහක් නැහැ. ඒ ප්‍රොසෙස් එක එකම විදිය වෙන්න ඕන. ඒ කියන්නේ අයිඩියා හිතන විදිය පටන් ගන්න විදිය එකමයි. නමුත් ඒ එක්සිකියුෂන් එක වෙනස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ අයිඩියා එක හිතන විදිය හැම වෙලාවෙම හිතන්න ඕන අපි ප්‍රශ්නයක් මොකද්ද ලෝකේ දහසංක කිව්වා ඒරියා එකට තියෙන ප්‍රශ්නයක්ද නැත්නම් ලංකාව ඇතුලේ තියෙන ප්‍රශ්නයක්ද ලංකාවෙන් එළියට මුළු ලෝකෙටම තියෙන ප්‍රශ්නයක්ද ඒ මොඩල් එක එකම වෙන්න ඕන. අපි අර ඩිසයින් තින්කින් වලින් කියන්නේ මුලින් පටන් ගන්න ඕන. ගොඩක් අය කරන වැරද්දක් තමයි විශේෂයෙන් ස්ටාර්ට්අප්ස් කරන වැරද්දක් තමයි ප්‍රශ්නයක් ගැන හිතන්නේ උත්තරයක් එක තමයි එන්නේ. කියන්නේ ප්‍රශ්නේ හිතන්නත් ඉස්සෙල්ලා උත්තරයක් අරගෙන යනවා මෙන්න මේක IT සොලියුෂන් එකක් තියෙනවා මේක තමයි හරියන්නේ කියලා. නමුත් එතන නෙමෙයි එතන ලොකු වැරද්දක් තියෙනවා. අපි මුලින්ම ප්‍රශ්නේ අඳුන ගන්නවා. මම එතන ගොඩක් අය කරන වැරද්ද හරියටම ප්‍රශ්නේ අඳුනගත්තේ නැති අයට තමයි ගොඩක් වෙලාවට සොලියුෂන්ස් ඊට පස්සේ විකුණ ගන්න බැරි වෙන්නේ. ඔව්. ඉතින් ඒක ඒ මොඩල් එක වෙන්න ඕනේ හැම වෙලාවෙම ඩිසයින් තින්කින් විදියට ප්‍රශ්නේ හරියට අඳුනගෙන හැබැයි ඔයා ඉන්නේ ස්ටාර්ට්අප් එකක් නම් සමහරට ඒ ප්‍රශ්නෙට උත්තරේ හොයන විදිය වෙනස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ප්‍රොසෙස් එක වෙනස් වෙන්න පුළුවන්. ඒක එතකොට ලීන් ස්ටාර්ට්අප් මොඩල් එකක් වෙන්න පුළුවන්. බොහොම අපි ගොඩාක් සල්ලි වියදම් කරන්න බෑනේ. ඔව්. එතකොට සින්ටෙක් වගේ ආයතනයක් නම් ගොඩක් වෙලාවට ඒක අපි සයන්ටිෆිකලි සයන්ස් එක මේ කරලා සමහරට ටිකක් ලොකු වියදමක් දරලා සොලියුෂන් එකකට යන්න පුළුවන්. කෝපරේට් එකක් වුණත් එහෙම වෙන්න පුළුවන්. සමහරට ඒක වියදම් කරන මුදල් වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේ. ගවර්න්මන්ට් නම් සමහරට ඒක තවත් විදිහකට හිතනවා. මොකද ගොඩක් වෙලාවට පොදු දෙයක් වෙනුවෙන් තමයි ඒ දේ කියන්නේ ගවර්න්මන්ට් එකෙත් ඉනෝවේෂන්ස් තියෙන්න ඕන. ඔව්. ඒතකොට ඒ ආයතනය අනුව ඒ සොලියුෂන් එකට යන ප්‍රොසෙස් එක වෙනස් වෙන්න පුළුවන්. නමුත් හැම වෙලාවෙම පටන් ගන්න ඕන අර සිම්පල් විදියෙන් ලෝකෙට මොකද්ද අපිට තියෙන ප්‍රශ්නේ මොකද්ද? ඒ ඩිසයින් තින්කින් මොඩල් එකකින් යන්න පුළුවන් නම් මම හිතන්නේ සොලියුෂන් එක අපි හොයන සොලියුෂන් එක හරියටම හරි සොලියුෂන් එකකට එන්න පුළුවන්. හරි. හසන් හිමින්ද බොහොම ස්තුතියි දැන් මේ දීපු උත්තරේට. ඒත් එක්කම යනවා අපේ ලක්ෂ්මීන්ට. ලක්ෂ්මීන්ගෙන් මම අහන්නේ මෙහා සම්බන්ධම පොඩි ප්‍රශ්නයක්. දැන් ඔබ ගත්තොත් එම ඔබේ අත්දැකීම් සෑහෙන පුළුල් පරාසයක විහිදිලා තියෙනවා. දැන් ඔබ මුලින්ම ගත්තොත් ඔබ විදුලි සංදේශ මෙහෙයුම් කටයුතු කරලා තියෙනවා. ඊට පස්සේ ඔබ ඊළඟට පටන් ගත්ත ආයතනය හරහා බැංකු විසඳුම්, ඊට පස්සේ B2C එහෙම නැත්නම් පාරිභෝගික කටයුතු වලට අවශ්‍ය කරන විසඳුම් දීලා තියෙනවා. ඊට පස්සේ ඔබ ඊළඟට පටන් ගන්නවා බෝඩ් පැක් කියලා ඉවරලා ස්ටාර්ට්අප් එකක්. දැන් මේක ඇත්තටම ගත්තොත් එම ලංකාවෙන් එළියට ගියපු බොහොම සාර්ථක වෙච්ච ස්ටාර්ට්අප් එකක්. දැන් මම ඔබගෙන් දැනගන්න කැමතියි දැන් මේ විදුලි සංදේශ මෙහෙයුම් එහෙම නැත්නම් බැංකු කටයුතු එහෙම නැත්නම් පාරිභෝගික සේවා B2C එහෙම නැත්නම් මේ ස්ටාර්ට්අප් වශයෙන් ඔබේ තියෙන අත්දැකීම් සලකලා බැලුවෙන් පස්සේ මේ විවිධාකාර අංශවල අයිඩියා ජෙනරේෂන් එහෙම නැත්නම් අදහස් උත්පාදනය කිරීම සම්බන්ධයෙන් තියෙන වෙනස්කම් මොනවාද ඔබ දකින්නේ? ඔව් ආලෝක. ඇත්තටම මේ බැංකු ශාස්ත්‍රයයි ටෙලිකොම් ශාස්ත්‍රයයි හරිම හුඟක් හොඳ ඒ කියන්නේ ස්ටාර්ට්අප්ස් වලට හුඟක් හොඳ ශාස්ත්‍ර දෙකක්. මොකද බැංකු ගත්තත් ටෙලිකොම් ශාස්ත්‍රය ගත්තත් එකක් ඒවා විශාල ආයතන. ඒවා ඇතුලේ නොයිකුත් දේවල් තියෙනවා. ලොකු පරාසයක් තියෙනවා. ඊටත් අමතරව හුඟක්ම ඒ කියන්නේ ඉන්ටරෙස්ටිං දෙයක් වෙන්නේ ඒක තුලින් B2C යවන්න පුළුවන් ස්ටාර්ට්අප් එකකට. ඒ කියන්නේ අපි ස්ටාර්ට්අප් එකක් නම් අපිට එකපාරටම කියමු දැන් ඩයලොග් එක වැඩ කරොත් over 10 මිලියන් ඒ කියන්නේ මේ මිලියන 10කට වඩා එකපාරටම ඇක්සස් එක තියෙනවා. ඒ කට්ටියට ඒක තියෙනවා. ඉතින් අනිත් එක එම ආයතනවල හුඟක් තියෙනවා මේ ප්‍රෝග්‍රෑම්ස් අර value added services කියලා. ස්ටාර්ට්අප් එකක් හොඳ දෙයක් ඉස්සරහට ගෙනිච්චොත් ඒ වගේ ආයතන ඒක එකතු වෙලා හවුලේ ප්‍රතිපාදනය කියන්නේ හොඳටම ඩිස්ට්‍රිබියුට් කරන්න පුළුවන්. ඉතින් අතරම කිව්වොත් අර අදහස් වල වෙනසක් කියලා එකක් නැහැ. අදහස් වල
ගැන මූලිකව තියෙන්න ඕනේ යම්කිසි ප්‍රශ්නයක්නේ අපි කවුරුත් කියනවා වගේ. ඉතින් දැන් අදහස් දැන් එම ක්ෂේත්‍රත් එක්ක කතා කරොත් බැංකු ගත්තත් ටෙලිකෝ ගත්තත් අර ಜಾති දෙකම තියෙනවා B2B ඒ කියන්නේ බිස්නසර්ස් වලට දෙන අදහස් තියෙනවා ඊට අමතරව B2C එකක් තියෙනවා. ඉතින් ඒ හින්දා මම හුඟක් දුරට පෙනෙයි මගේ වැඩ කටයුතු එක්ක එම ක්ෂේත්‍ර දෙකත් එක්ක මං ඉස්සෙල්ලා හුඟක්ම වැඩ කළා. මොකද එම ක්ෂේත්‍රත් එක්ක වැඩ කරනකොට අපි පොඩි වුණාට පටන් ගනිද්දි අපිට ලොකු ශක්තියක් ලැබෙනවා එම ආයතන එක්ක. ඉතින් ඒක එකක්. හැබැයි මං කියන්න කැමති දැන් අපි ගත්තොත් මං විතරක් නෙවෙයි මට හුඟක් තේරුණා අපිත් එක්ක වැඩ කරපු අය එක පාරටම සක්සෙස්ෆුල් ඒ කියන්නේ හුඟක්ම ජාත්‍යන්තර විදියට යන ප්‍රොඩක්ට් එකක් එක පාරට හම්බුන්නේ නැහැ. අපි යම්කිසි දෙයක් කරා ඊට පස්සේ ඒකෙන් අපි කියමු ඒ ටෙලිකෝ එකේ හරි බැංකු ක්ෂේත්‍රයේ කට්ටියත් එක්ක විශ්වාස විදියට වැඩ කරත් ඊට පස්සේ ඒගොල්ලගේ ප්‍රශ්න ඊට පස්සේ අපිට මතු කරා. ඒ කියන්නේ ඒගොල්ලෝ නිකන් ඇවිල්ලා දන්නේ නැති කෙනෙක්ට ඔවා කියන්නේ නැහනේ. ඇත්තටම බෝඩ් පැක් එක ගත්තත් ඒක සම්පූර්ණයෙන්ම අපිට හම්බෙන්නේ නැති වෙන්න තිබුණා. ඒ කියන්නේ මම මේ ක්ෂේත්‍රات එක වැඩ කරේ නැත්තම් ඒක බැංකුවකින් ආපු අදහසක්. ඒ බැංකුව අපෙන් ඉල්ලපු දෙයක්. ඒක අපි අරගෙන අපි ඒක මම පහුවෙලා කතා කරන්නම් ඒක යන හැබැයි ඉතින් දැන් එහෙම ගත්තොත් දැන් අපි බෝඩ් පැක් කියන්නේ මේ කියන්නේ කීපයක්ම අපි ප්‍රොඩක්ට්ස් නොයෙකුත් ඒවා අපි කරලා සමහර ඒවා සම්පූර්ණයෙන්ම එක ක්ලයන්ට් කෙනෙක්වත් ගත්තේ නැහැ. ඒ කියන්නේ අපි හුඟක් වියදම් කළා ඒකට. අපිට හුඟක් දැන් කියමු ඇඩ්වර්ටයිසින් ක්ෂේත්‍රය කියන්නේ මම ඇත්තටම වැඩිය දන්නේ නැති ක්ෂේත්‍රයක්. ඒකත් අත ගහන්න ගියා අපි. ඊට පස්සේ දැන් ඒ වගේ නොයෙකුත් ඒවා කළා මං කාට හරි අවවාදයක් දෙනවා නම් මං කියන්නේ පුළුවන් තරම් ඉක්මනට පාවිච්චි කරන පාරිභෝගිකයන්ට ගෙනහිල්ලා අහන්න මේක පාවිච්චි කරනවාද කියලා. සල්ලි ගෙවන එක එකක්. සල්ලි ගෙව්වත් නැතත් ඉස්සෙල්ලා පාවිච්චි කරන්නේ නැත්නම් සම්පූර්ණයෙන්ම වැඩක් නෑ. මොකද හදන දේ ගන්න කෙනෙක් නැත්නම් කියන්නේ එච්චර අමාරු නම් වැඩක් නෑනේ. ඉතින් අන්තිමට එහෙම ප්‍රතිපත්තියක් තමයි අපි දැන් යම්කිසි දෙයක් අලුතෙන් කරනකොට පුළුවන් තරම් ඉක්මනට අපි ඒක පාවිච්චි කරන්න යන කෙනෙක්ට පෙන්නනවා. සමහර විට අලුත් අත්හදා දීමක් නම් ඒගොල්ලෝ ටිකක් අකමැති. හැබැයි අපි සමහරවිට ඒක ෆ්‍රී කියලා කියයි, ටික කාලයකට ෆ්‍රී කියයි. ඔය ෆ්‍රීමියම් මේ වගේ තියෙන ඒවා. හැබැයි දැන් ඒ වෙලාවේදී ඒගොල්ලෝ පාවිච්චි කරේ නැත්තම් ඒක සම්පූර්ණයෙන් අතාරින්න ඕනේ. මොකද ඒක කරගන්න බෑනේ. ඉතින් ඒ වගේ නොයිකුත් දේවල් තියෙනවා මේ අදහස් කියන එක ඉතින් හැමෝටම තියෙන දෙයක්. හැබැයි අදහස ෆෝකස් කරලා ප්‍රයොරිටයිස් කරලා ඒකත් එක්ක ටිකක් දුර යන එක තමයි වැදගත් කියලා මට හිතෙන්නේ. හරි. දැන් එතන ඇත්තටම බොහොම වෙනස් විදිහේ අදහස් තුනක් තමයි අපිට මේ අපේ සම්ප්‍රදායකයන්ගෙන් ආවේ. නමුත් එතන එක ඒ කියන්නේ මේගොල්ලෝගේ මේ අත්දැකීම් ඇවිල්ලා තියෙන සෑහෙන වෙනස් පරිසරවලින්. නමුත් ඇත්තම කතා ගත්තොත් මේ හුඟක් වෙලාවට මේ අපි කතා කරන අපේ සම්ප්‍රදායික තුන්දෙනාම කතා කරපු දේවල් වල එක පොදු දෙයක් තියෙනවා. ඒ තමයි පළවෙනිම දේ තමයි මොකද්ද? හිමින්ද කිව්ව දේ තමයි ලොකුම දේ problem solution fit. එහෙම නැත්නම් අපි හුඟක් වෙලාවට විශේෂයෙන් ওই පළවෙනි වතාවට ව්‍යවසායකත්ව වැඩ කටයුතු කරන කට්ටිය හුඟක් වෙලාවට කරන්නේ solution එකක් හදලා ඊට පස්සේ problem එකක් හොයන්නේ. ඒ වුණාට ඇත්තටම වෙන්න ඕනේ එක ඉස්සෙල්ලා ප්‍රශ්නේ මොකද්ද කියලා identify කරලා එහෙම නැත්නම් ප්‍රශ්නේ මොකද්ද කියලා තේරුම් අරගෙන ඊට පස්සේ ඒකට ගැලපෙන විදිහට solution එකක් දෙන්නේ. දැන් මම ඒත් එක්කම යනවා මේ අපේ හසංක ගන්න. මොකද හසංකගේ මේ තුරු කියන අදහස ටිකක් නෙමෙයි ඇත්තටම මේක මුලින්ම එළියට ආවෙන් පස්සේ අපි හැමෝටම මේක සෑහෙන කුතුහලයක් වුණා. මොකද්ද මේ අදහස? මේක මොකද්ද කරන්න යන්නේ? ඊට පස්සේ දැන් විශේෂයෙන්ම මේ අපි ස්ටාර්ට්අප් ඉකෝසිස්ටම් එකේ ඉන්න අය හැටියට අපිට තිබ්බ ලොකු ප්‍රශ්නයක් තමයි හරි මේකෙන් කොහොමද මේ දෙයක් උපයන්නේ? ඔන්න වගේ ගොඩක් ප්‍රශ්න තිබ්බා අපිට. දැන් අසංකයෙන් මං අහන්නේ හරි පළවෙනිම දේ තමයි ඕකේ තුරු කියන අදහස ආවේ කොහොමද? ඒක එක. දෙවෙනි එක මේක ව්‍යවසායකත්ව ව්‍යාපෘතියක් හැටියට කරගෙන යන්න ඔගොල්ලෝ පෙළඹුණේ කොහොමද? ඇයි මේක මෙහෙම කරේ? තුරු කියන අදහස පටන් ගන්නකොට හිටපු මගේ සමනිර්මාතෘ තමයි හැපැත්තෙන් හේමින්ද. හේමින්දයි මායි තබතරින්දු සංගීත් කියලා
මේ අපි ඔක්කොම දවසක අවාරේ සිරිපාද ගියා. මේ යන ගමනේ තුල පුංචි පෝස්ට් එක වාහන නැග්ග වෙලා ඉඳන් සිරිපාද ගිහිල්ලා ආපහු වෙනකම් මේ පෝස්ට් එක අපි ලිව්වා මැප් කරා කස්ටමර්ගේ යූස් ජර්නි එක මොකක්ද කියන එක. මේ කතාවේ පිටිපස්සේ තියෙන ඇත්තටම කොහොමද ඒ කාලේ වෙනකොට සහ වර්තමානයේදී සහ අනාගතයේදී අපිට මුහුණ පාන්න සිදුවන ප්‍රධානම ගැටලුවක් වන අපගේ වන ගහණය වන ඝනත්වය අඩු වෙගෙන යනවා. මෙන්න මේකට කොහොමද තනි පුද්ගලයන් විදිහට පුංචි කණ්ඩායමක් විදිහට තාක්ෂණය භාවිතා කරලා යම්කිසි උත්තරයක් හොයන්නේ. අන්න එතරින් තමයි මේ තුරු කියන දේ පුංචියට පටන් අරගෙන ඉස්සරහට දැන් අද ගලාගෙන ඇවිල්ලා තියෙනවා. දෙවෙනි ප්‍රශ්නෙට මට දෙන්න පුළුවන් උත්තරේ තමයි මේක ව්‍යවසායකත්වයකට සම්බන්ධ දැන් මුදල් උපයන්න පුළුවන් මාර්ගයකට ඇවිල්ලා තියෙනවා. හැබැයි අපි මේක පටන් ගත්තේ ඊටාම පැහැදිලි අර පරාර්ථකාමී මේ අදහසින් පටන් ගන්නවනේ පැෂන් ඩ්‍රිවන් මේ ප්‍රොජෙක්ට් එකක් මේක තනිකර. මේක පටන් ගන්නකොට ඉතින් හිටියේ සම නිර්මාතෘ කෙනෙක්ටවත් කාටවත් මේක මුදල් උපයන්න දෙයක් තිබ්බේ නැහැ. ඒතර ඒබැයි අද යම්තාදුරට දැන් මේ තුරු කියන ප්‍රොජෙක්ට් එක ඉස්සලා අපි තව දේවල් කරා. අපි වවුනියාව දිස්ත්‍රික්කයේ අපි ලංකාවේ වකුගඩු රෝගිය ලොකු දරුණු තියෙන දෙයක්. ඒතර අපි ඊතරදී වතුර ෆිල්ටර්ස් හයි කරා. ස්කෝල් ළමයි 5000කට හරියන විදිහට ප්‍රොජෙක්ට්ස් ගොඩාරියක් කරා. හැබැයි මේ ප්‍රොජෙක්ට්ස් වලදී අපිට ඩොනේෂන්ස් හම්බුණා. පරිත්‍යාගශීලීන් අපිට අතර මුදල් ලබා දුන්නා. ඒතරදී අපිට තේරුණා අපි ගිහිල්ලා මේක හයි කරනවා ඊට පස්සේ මේකේ කාඩ්රිජ් එක දීලා ගන්නවත් අරගොල්ලන්ට හැකියාවක් නැහැ. ඊට පස්සේ අපි ආයි සල්ලි දාන්න ඕනේ ඒගොල්ලන්ට ඒක මේන්ටේන් කරන්න. සස්ටේනබිලිටි එක නැති වෙලා. තිරසාර දෙයක් නෑ. අපි දෙයක් කරා හැබැයි ඒක පවත්වගෙන යන්න බැරුණා. තුරු එකේදී පළවෙනි පටන් ගත්ත දවසේ ඉඳන්ම හිතුවා මේක බිස්නස් වල බිස්නස් එකක් නැතත් බිස්නස් වයබල් මොඩල් එකක් තියෙන්න ඕනේ. අය සහ වැය හරියට ගැලපෙන්න ඕනේ. එහෙම නැත්තම් අපි මේක කවදාවත් පටන් ගත්ත දවසේ ඉඳන්ම ඩොනේෂන්ස් එකතු කරන්න යන්නේ නැතුව විදිහට තමයි අපි ලංකාවේ ගස් වවන්න කාගෙන්වත් අපි සල්ලි එකතු කරලා නැහැ. එහෙනම් මේකට මොකක් හරි බිස්නස් වලට කතා මේක දැන් මේ ලෝකේ දුවන බිස්නස් මොඩල් එකක් තියෙනවනේ. මේ මොඩල් එකට හරියන විදිහට මේ ගස් ඉන්ධන එක හදා ගන්න ඕනේ. අන්න ඒ විදිහට තමයි අපි හිතුවා B2B මොඩල් එකයි B2C මොඩල් එකයි ඇවිල්ලා දෙනවා. ඉස්සෙල්ලම් පටන් ගත්තේ B2B කෝපරේට්ස් ලට ඕන විදිහට ගස් වවන්න ඕන සර්විසස් එක්ස්ටෙන්ඩ් කරන එක. ඒතර කොවිඩ් එකේදී ඒක සම්පූර්ණ වෙනස් වුණා. කොවිඩ් එකෙන් පස්සේ B2C මොඩල් එක ගොඩාක් ඇවිල්ලා e-commerce platform එකකට ඇවිල්ලා තිනවා. ගොඩාක් සර්විසස් අපි දැන්ට එක්ස්ටෙන්ඩ් කරනවා තුරුත් එක්ක. හරි. දැන් ඔක දැන් බොහොම ලස්සන කතාවක් මේක. දැන් ඊළඟට හොඳ වෙලාවට හේමින්ද තමයි දැන් හේමින්ද ගෙනාවත් මේකට හේතුවක් ඇතුව. මොකද තුරු පටන් ගන්නකොට සම නිර්මාත්‍ර දෙන්න තමයි මෙතනින්. දැන් හේමින්ද දැන් මම ඔයාගෙන් අහන්නේ මීට වඩා පොඩ්ඩක් විතර වෙනස් ප්‍රශ්නයක්. දැන් ඔබ කරලා තියෙන ගොඩක් වැඩත් එක්ක දැන් මේ හුඟක් අයිඩියාස් එළියට ඇවිල්ලා තියෙනවා. එහෙම නැත්නම් අදහස් ඔබ එළියට අරන් ඇවිල්ලා තියෙනවා. අනික තව එකක් මේ හුඟක් අදහස් මේ වෙනකොට කොමර්ෂල් වෙන්චර්ස් එහෙම නැත්නම් වාණිජ්‍යමය ව්‍යාපාර හැටියට පරිවර්තනය වෙලා තියෙනවා. දැන් එතකොට මම ඔබෙන් අහන ප්‍රශ්නේ ලංකාවේ කෙනෙක්ට අයිඩියාස් ජෙනරේට් කරන්න එහෙම නැත්නම් අදහස් උත්පාදනය කරන්න හොඳ මූලාශ්‍ර මොනවාද? හොඳ ඉන්ස්පිරේෂන්ස් මොනවාද? මම හිතන්නේ ලංකාවේ කෙනෙක් කියලා විශේෂයෙන් කියපින්ද ලංකාවට අදාළ මූලාශ්‍ර කොහෙන්ද හොයාගන්න කියන එක මම විශේෂයෙන් කියනවා. මූලාශ්‍ර ගොඩාක් තියෙනවා. අපි තුමු ලෝකේ පුරා ගත්තොත් එහෙම අර මම කිව්වාගේ Tamanට හසංකත් කිව්වා මේ ලක්මිනිත් කිව්වා අපිට මොන හරි ප්‍රශ්නයක් පේන්න ඕනේ එතනින් තමයි පටන් ගන්න. ඒක මූලාශ්‍රයේ සේවිතත් Tamanගේ අත්දැකීම් තමයි බොහෝ විට වෙන්නේ. නමුත් ලංකාව පැත්තෙන් ගත්තාම ලංකාව කියන වචනේ කිව්වෙ හින්දා මම හැම වෙලාවෙම ගොඩක් වෙලාට විශේෂයෙන් මම අර ස්ටාර්ට්අප් එක වැඩ කරනකොට ගොඩක් යුනිවර්සිටි ළමයි එක්ක විශ්වවිද්‍යාල ළමයි එක්ක මම කියන්නේ අර අපිට තියෙන්න ඕන ශ්‍රී ලංකීය අර ඉන්ට්‍රින්සික් ක්වොලිටි එකක් තියෙනවා හැම වෙලාවෙම. ඒ කියන්නේ දැන් උදාහරණයක් ගත්තොත් මම පොඩි උදාහරණයක් ගත්තොත් එහෙම අපි ලංකාවට විතරක් ආවේනික දේවල් තියෙනවා. ඔව්. ඒ ආවේනික දේවල් බේස් කරගෙන ඒකේ ඉස්සරහට යන්න කියන එක තමයි මම හැම වෙලාවෙම කියන්නේ. ඒ කියන්නේ උදාහරණයක් පොඩි උදාහරණයක් ගත්තොත් එහෙම දැන් ලංකාවේ ගත්තොත් එහෙම මේ දවස්වල ගොඩක් කතා කරනවා හෙළ වෙදකම. ඔව්. දැන් හෙළ වෙදකම ලංකාවේ විතරයිනේ. ලෝකේ කොහෙවත් නැහැ. මේක අරගෙන මේකට ටෙක්නොලොජි ඉන්වෝල්ව් කරලා මේකට යම් කිසි දෙයක් හදන්න පුළුවන් නම් අනිවාර්යයෙන් මොකක් හරි දෙයක් දෙන්න පුළුවන් නම් හරියට වැඩ කරන එකක් ලෝකේ කාටවත් කම්පීට් කරන්න බෑ අපිත් එක්ක. මේ ලෝකෙටම බේතක් තමයි ලෝකෙටම දෙයක් තමයි අපි හදන්නේ. අනේ ඒ වගේ ඉන්ට්‍රින්සික් ක්වොලිටි එකක් තියෙන එකක් එක්ක මූලාශ්‍රය කරගන්න ඒක. දැන් මම ස්ලින්ටෙක් ආයතනත් එක්කත් වැඩ කරනකොට අපි ඇත්තටම ගොඩාක් මේ දවස්වල ફોකස් කරන්නේ මේ ග්‍රැෆයිට් කියන එක. ඔව්. ලංකාවේ ග්‍රැෆයිට් කියන එකේ අපිට ඕන වැඩ කරන්න තිබ්බ වෙන දෙයක් එක්ක. අපි තුමු උදාහරණයක් ගත්තොත් අපිට ඕන නම් ඇලුමිනියම් එක වැඩ කරන්න තිබ්බා. ඔව්. මේ ඇලුමිනියම් කියන්නේත් මේ නමුත් ඒක ලංකාවට විතරක් ඉන්ට්‍රින්සික් දෙයක් නෙමෙයි. නමුත් ග්‍රැෆයිට් කියන එක ලංකාවට විතරක්
ඉන්ට්‍රෙස්ටිං. ඒ ක්වොලිටි එක ලෝකේ කොහෙවත් නැහැ. ඒතර ඒකත් එක්ක අපි ටෙක්නොලොජි එකක් ගෙනාව තාක්ෂණයක් ගෙනාව අය ලංකාවත් එක්ක කම්පීට් කරන්න බෑ ලේසියෙන්. ඒතර අපිට ලෝකෙටම ගෙනියන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක් ගෙනියන්න පුළුවන්. ඒතර ලංකාවේ කුරුදු ගත්තොත් කුරුදු වෙන්නේ ලංකාව විතරයි. වෙන ලංකාව එළියට ගියොත් එහෙම වෙන්නේ කුරුදු නෙමෙයි වෙන જાතියක්. කැෂියා කියලා වෙන જાතියක්. ඒ වගේ අපිට ලංකාවට විතරක් තියෙන ඉන්ට්‍රින්සික් ක්වොලිටිස් තියෙන ප්‍රොඩක්ට්ස් නෙමෙයි අත්‍තරම රෝ මටීරියල් තියෙනවා. ඒ වලින් ඒව තමයි මුලස්ට් වෙන්න ඕනේ. උදාහරණ ගත්තොත් අපේ ලංකාවේ හොඳ මොළ තියෙනවා නම් බ්‍රේන්ස් තියෙනවා නම් IT AI වගේ දේවල් කරන්න අන්න එතනින් පටන් ගන්න. ඒ වගේ ඒ මොකද්ද කියන එක අඳුනගත්තොත් තමයි අර අපිට ලෝකෙට ගෙනියන්න පුළුවන් ප්‍රොඩක්ට් එක අයිඩියා එක ගෙනියන්න පුළුවන්. නැත්නම් ඊශ්‍රායලේ කරා කියලා හරි ඇමරිකාවේ මිනිස්සු කරා කියලා හරි වෙන ලෝකෙක හරි කරා කියලා අපිට කම්පීට් කරන්න අමාරු ඒගොල්ලොත් එක්ක. ඇත්ත. ඒතකොට මේ මූලාශ්‍රය හැම වෙලාවම ගන්න අර ඉන්ට්‍රින්සික් ක්වොලිටි එකක් තියෙන එකක් බේස් කරගෙන ප්‍රොඩක්ට් එකක් එළියට දාන්න. මම ගොඩක් වෙලාවට කියන්නේ ඒක තමයි මේ සාමාන්‍යයෙන් ලෝකෙට ගෙනියන්න ප්‍රොඩක්ට් එකක් නම් එතන තමයි අපේ රහස තියෙන්නේ. හරි. දැන් මෙතන මේ ඊළඟට මම අහන්න යන ප්‍රශ්නේ පොඩ්ඩක් දැන් අපි මේ හසංක කතා කරපේ හේමින්ද කතා කරපේකටයි බොහොම සම්බන්ධයි. දැන් අපි මෙච්චරලා කතා කරේ කොහොමද අයිඩියා එකක් ජෙනරේට් කරන්නේ? එහෙම නැත්නම් අදහසක් උත්පාදනය කරන්නේ කොහොමද කියලා තමයි අපි දැන් කතා කරේ. නමුත් දැන් ලක්මිනි ගාවට આવුවම ලක්මිනිගේ තියෙන්නේ ලක්මිනි අදහස උත්පාදනය කරලා ඒක ඊට පස්සේ ඩිවෙලොප් කරලා සංවර්ධනය කරලා ඊට පස්සේ ඒක ලංකාව ඇතුලේ විකුණලා එහෙම නැත්නම් ලංකාව ඇතුලේ ඒක ප්‍රොමෝට් කරලා ඊට පස්සේ එතනින් එහාට ජාත්‍යන්තරයට තරන් ගිහිල්ලා තියෙනවා. දැන් මෙන්න මේ කතන්දරේ හුඟක් වෙලාවට එළියට එන්නේ නැති දෙයක්. හුඟක් වෙලාවට ඒ කට්ටිය කතා කරන්නේ නැහැ මේ දේ. ලක්මිනි ඇත්තටම මොකද උනේ? කොහොමද මේ ගමන ආවේ? මේ ගමන පටන් ගත්තේ ඇත්තටම බෝඩ් පැක් එකෙන් නෙවෙයි. මේ ගමන පටන් ගත්තේ නොයෙකුත් ෆේලියර්ස් වෙලා. ඒ ෆේලියර්ස් වෙච්ච එකේ ඒකේ රිසල්ට් එකක් හැටියට තමයි බෝඩ් පැක් කියලා ප්‍රොජෙක්ට් එක අපිට ආවේ. ඒක ප්‍රොජෙක්ට් එකක් හැටියට ආවේ. ඒක ඇත්තටම නේෂන්ස් ට්‍රස්ට් බැංක් එකේ iPads ආපු කාලේ බැංකුවේ සභාපති කියලා තිබුණා. යා මීටින්ස් වලට එන්නේ මෙච්චර කොළතොගයක් තියෙනවා. ඇයි මේක කරන්න බැරි කියලා. එතන IT එකට. ඒ කට්ටිය අපිව හුඟක් විශ්වාස නිසා අපිට කතා කරලා ඇහුවාම අපි ඒ කාලේ අදහස් හොයනවා. ඒ කියන්නේ දැන් කම්පැනි වල මං කිව්වා වගේ අපිට වඩා ඒගොල්ලෝ දන්නවනේ ප්‍රශ්නයක් හම්බුනහම අපි ඒක වටේ ඒකේ මේ ඒකට සොලියුෂන් එක දෙනවා. ඉතින් ඒක වැඩි කල් යන්න ඉස්සලා එක පාටම අපිට තේරුණා නේෂන්ස් ට්‍රස්ට් විතරක් නෙවෙයි හැම බැංකුවේම මේක තිබුණා. මේ කට්ටිය මේ ඒක කොළ වලින් ලොකු කොළ තොග පාවිච්චි කරනවා. ඒව නැති වෙනවා. ඒවා වල ඊටාම වටිනා දේවල් තියෙන්නේ ඒකේ. ඉතින් ඒක ගිහිල්ලා වැරදිලා මේ කෙනෙක් අතර ගියොත් අතරම කිව්වොත් අර ඉන්දියාවේ මට මතකයි ලොකුම බැංකුවේ ඒ සභාපති අපිට hina වෙලා කිව්වා මේ මාසයකට උඩදී පත්තරේ තිබුණා කියලා. අර කඩලකාරයා පල්ලෙහා ඉන්න කඩලකාරයා ඔතලා තිබුණාලු ඒගොල්ලගේ බෝඩ් පේපර්ස්. ඊට පස්සේ මේ ට්‍රක් එකක් ඇවිල්ලා බෝඩ් පේපර්ස් දැන් ගෙනියනවා කියලා. දැන් මේක දැන් ටික කලකට ඉස්සලා කිව්වේ අපිට. ඉතින් මේ මුළු ලෝකේම තියෙන ප්‍රශ්නයක්. ඉතින් මම ඇත්තටම අවවාදයක් හැටියට දෙන්නේ දැන් අපිට ඇක්සිඩන්ට්ලි මේක වුණේ ලංකාවේ විකුණලා මම හිතන්නේ 5ක්වත් විකුණලා තිබුණේ බැංක් ඔෆ් සිලෝන් කමර්ෂල් එහෙම විකුණගෙන යද්දී ශ්‍රී ලංකා ටෙලිකොම් ගියා අපි. එතකොට ඒක මැක්සිස් මැලේසියා ඇවිල්ලා ඒ සභාපතිතුමා අතම CEO අධ්‍යක්ෂතුමා මගෙන් ඇහුවා කැමතිද මැලේසියාවට එන්න කියලා. අපිට හරියට අදහසක්වත් තිබුණේ නැහැ කොච්චර ලොකුද මැක්සිස් කියලා. හැබැයි අපි හැම එකටම ඕ කියනවා. ඊට පස්සේ තමයි බලන්නේ මොකද්ද කරන්න කියලා. ඉතින් යාට විශ්වාසය තියෙනවා නම් අපිට පුළුවන් කියලායි අපි බෑ කියන්නේ. ඊපස්සේ අපි ගියා. ඒක ටිකක් කලක් ගියා. නමුත් ඒකෙන් එක පාටම අපේ ප්‍රොඩක්ට් එක හුඟක් දියුණු වුණා. මොකද ඒ රටේ ඇත්තටම දැන් වෙනකන් උත් අපිට ඔළුව සෑහෙන විදියට උස්සගෙන ඉන්න පුළුවන් විදියට ප්‍රොඩක්ට් එක ඒ පොඩි කාලේ එක පාටම දියුණු වුණා. මං හිතන්නේ ඒකත් හේතුවක් වෙන්න ඇති. අපේ මේ සක්සස් එක මොකද මොන රටට ගියත් අපේ ප්‍රොඩක්ට් එක සෑහෙන ඉස්තරම් තත්ත්වයක තියෙනවා. ඒ කියන්නේ ඇමරිකාවේ ප්‍රොඩක්ට්ස් උත් තියෙනවා. ඒ කට්ටිය අපි කියන්නේ කට්ටිය පරදිනවා. අපේ ප්‍රොඩක්ට් එකට මෙහෙ. ඉතින් ඒකට ඇත්තටම අපි බය වෙන්න ඕනේ නැහැ. මොකද දැන් ඇත්තටම කිව්වත් දැන් ප්ලේන් එකේ යද්දී අපි මේක දැන් 5කටවත් දීලා නැහැ. මැක්සිස් ලොකු ආයතනයක්. ඉතින් මටත් හිතුණා දැන් මොකක් වෙයිද මේ මීටිමේ. මොකද අපි තාම මේ
බාල තත්වයකන හිටිය කියලා. නමුත් එතෙන්ට ගිහිල්ලා අපිට තේරුණේ එහෙම වෙන්න ඕනේ නැහැ කියලා. එහෙම බය වෙන්න අවශ්‍ය නැහැ. ඔව් ඉක්මනට ප්‍රොඩක්ට් එක තවදුරටත් හැදුවා. දැන් ඇත්තටම රටවල් 40ක කම්පැනි වලින් පාවිච්චි කරනවා. අපි රටවල් 6ක ඔෆිසර්ස් උත් දැම්මා. මේක ලේසියෙන් වුණේ මේක කියන්නේ හැම රටම අමාරුවෙන් දිනින්නේ. නමුත් මට හිතෙන්නේ ලංකාවේ දැනුම අපිට තියෙනවා. අපි නිකන් try කරන්න ඕනේ ඒක. අනිවාර්යයෙන්. හරි. දැන් එතකොට දැන් ඔක බොහොම වැදගත් කතාවක් තමයි ඔබ කිව්වේ. මොකද මෙන්න මේ දේවල් තමයි ඇත්තටම ලංකාවේ ව්‍යවසායකයන්ට ඒ තරම්ම දකින්නට හම්බෙන්නේ නැති දේවල්. මොකද හුඟක් වෙලාවට කට්ටිය කතා කරන්නේ මේ එක්ක අපි තුමු පික්මි වගේ ආයතනයක් ගත්තොත් එම හරි දැන් පික්මි මෙන්න මෙච්චර ලොකුයි. එහෙම නැත්නම් Facebook මෙන්න මෙච්චර ලොකුයි. ඊට පස්සේ Instagram මෙන්න මෙච්චර ලොකුයි. එහෙම දේවල් ගැන අපි කතා කරලා හුඟක් වෙලාවට ඔන්න ඔය කොහොමද එතනට ආවේ කියන එක කතා වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේක සෑහෙන වැදගත්. මොකද අයිඩියා ජෙනරේෂන් එහෙම නැත්නම් අදහස් උත්පාදනයේ ඉඳන් ඉදිරියට එනකොට හුඟක් වෙලාවට අර තමන්ගේ අර ලක්ෂණ කියපු දේ වැදගත්ම දේ තමයි අර කිසිම දෙයකට බැහැ කිව්වේ නැහැ කියලා. ඒ කියන්නේ ව්‍යවසායකයෝ වුණාම හැමතිස්සෙම අභියෝග වලට මුහුණ දෙන්න ඕනේ. එතකොට අයිඩියා ජෙනරේෂන් කියන හැම දෙයක්ම අර තමන්ගේ තියෙන ධෛර්යය එහෙම නැත්නම් තමන්ගේ ඉස්සරහට යන්න තියෙන උවමනාවත් එක්ක තමයි ගැළපීලා ඉස්සරහට යන්නේ. හරි. ලක්ෂණ බොහොම ස්තුතියි. දැන් මොකද මේ වගේ කතා එච්චර ලොකුවට එළියට එන්නේ නැති දේවල්. ඉතින් දැන් මම මේත් එක්කම එහා සම්බන්ධම ප්‍රශ්නයක් තමයි දැන් අපේ හසංකට යොමු කරන්න යන්නේ. හසංක දැන් ලක්ෂණ අතර මේකට එක් ප්‍රාමාණික උත්තරයක් දුන්නා. නමුත් හුඟක් වෙලාවට අපිට හම්බෙන හුඟක් ඔන්ටර්ප්‍රනර්ස්ලාට එහෙම නැත්නම් අපේ හම්බෙන හුඟක් ව්‍යවසායකයන්ට කියන දේ තමයි මේ තමන්ට තියෙන ප්‍රශ්නයක් අල්ලගෙන නැත්නම් තමන්ට තියෙන ප්‍රශ්නයක් කරහා ඒක මුදල් හොයන විදිහක් හැටියට කන්වර්ට් කරගන්න. එහෙම නැත්නම් පරිවර්තනය කරගන්න කියලා. දැන් ඔබේ අදහස අනුව කොහොමද මේ වගේ තමන්ට ඇති වෙන ප්‍රශ්නයක්, තමන්ට තියෙන ප්‍රශ්නයක් මුදල් හොයන ව්‍යාපාරයක් හැටියට පරිවර්තනය කරගන්නේ කොහොමද? මම මේ විදිහට කියන්නම් ආලෝක. දැන් අපේ ගෙවල් වලටත් මොනවාද සුපර් මාකට්ස් වලට ගියාම නැත්නම් අපි බඩු ගෙනාවම ප්ලාස්ටික් පැකේජින් දැන් ඒකනේ හොඳම ලේසිම ක්‍රමේ. ඉතින් ප්ලාස්ටික් බඩු අරන් එනවා. එතකොට මේ ප්‍රශ්නේ ඊට පස්සේ තියෙන්නේ අපි කොහොමද මේක ඩිස්පෝස් කරන්නේ? කොහොමද මේ මොකද්ද මේකට කරන්නේ? ගියනකම් මේක හොඳයි. ඊට පස්සේ ගෙනාවලා ඒක පාවිච්චි කරාට පස්සේ මේ ඉතුරු වෙන පැකේජ් එක අපිට කරදරයක්. අන්න ප්‍රශ්නේ. එතකොට මේ ප්‍රශ්නේ මට විතරක් නෑ මේක හැමෝන්ටම තියෙනවා. මේ ලංකාවේ දැන් ලංකාව ඇවිල්ලා සමුද්‍රීය ප්ලාස්ටික් ප්‍රමාණය අතින් මේ දූෂණය අතින් ලොකුම තැනක ඉන්නවා කියලා ස්ට්‍රෙස් දෙනවා. ඉතින් ඒක ඩිබේටබල් දෙයක්. බට් ඊතර ප්‍රශ්නයක් තියෙනවා. ඊට පස්සේ ලංකාවේ මාසික දෛනිකව මාසිකව ආනයනය කරු ප්ලාස්ටික් ප්‍රමාණය සෑහෙන වැඩි. ඒත් මේ අතරතුර මේ ඔක්කොම මේ අපි කියනවා ලෑන්ඩ් ෆිල්ස් වල ලංකා ලෑන්ඩ් ෆිල්ස් 300ක් විතර තියෙන ඒ වලට යනවා. તો නැතිව පුච්චනවා. මේ ප්‍රශ්න ගොඩයි. මේ ප්‍රශ්නේද මම හිතුවා දැන් මම මේ ප්ලාස්ටික් කොහොමද බාර දෙන්නේ? තියෙන්නේ අර කුණු මේ කරත්තයකට තමයි දෙන්න තියෙන්නේ. ට්‍රැක්ටර් එකකට දෙන්න තියෙන්නේ. ඊට පස්සේ ඒ ටික ඔක්කොම අරන් ගිහිල්ලා ආයි ලෑන්ඩ් ෆිල් එකට දානවා. සෝට් වෙන්නේ. අන්න එතරදී මම හිතුවා, يعني හිමින්දත් ඉන්නවා විතර. අපි අතරදී හිතුවා හරි ආයතනයකට හරි පුද්ගලෙකට හරි තමන්ගේ පැකේජස් තමන් පාවිච්චි කරපයක් හරි තමන් විකුණපු එකක් හරි මේ පැකේජස් කොහොමද ආපහු ප්‍රතිචක්‍රීකරණය කරන්න නැත්තම් අපි කියනවා රීසයික්ලින් වලට නැත්තම් අප්සයික්ලින් වලට නැත්තම් ඩවුන් සයික්ලින් වලට යවන්නේ කොහොමද? අන්න එතරදී තමයි අපි zero trash කියලා සොලියුෂන් එකක් හැදුවා. දැන් B2B සර්ව් කරනවා, ව්‍යාපාර වලටත් සර්ව් කරනවා, පාරිභෝගිකයන්ටත් සර්ව් කරනවා. තමන්ට එකතු කරන ප්ලාස්ටික් අපි මොඩල් එකක් විදියට ගිහිල්ලා කලෙක්ට් කරලා ඒක අපේ තැනට ගෙනල්ලා සෝට් කරලා ප්ලාස්ටික් වර්ග 7ක් විතර තියෙනවා. PET, PET, P1, P2, HDP, P3, PVC, P4, LDP, P5 ඒ වගේ තියෙනවා. PP මේ වගේ වර්ග උඩාරියක් තියෙනවා. ඒතර මේ ප්ලාස්ටික් එක වර්ගයක්වත් එක ප්‍රතිචක්‍රීකරණ ආයතන ලංකාවේ තියෙනවා. මේ ආවට හැම එකම ප්‍රතිචක්‍රීකරණය කරන්නත් බෑ. අනිත් එක තමයි මේ ප්‍රශ්නේ තමයි මේ ප්‍රතිචක්‍රීකරණය ගෙනවත් වර්ග ඔක්කොම එකට දාලා ප්‍රතිචක්‍රීකරණය කරන්නේ නැහැ. මොකද මේවා හදලා තියෙන මොඩියුල්ස් වෙනස්. හරි. මැටීරියල් එක වෙනස්. මේවා කන්ටැමිනේට් තනි ප්‍රොඩක්ට්ස් හදන්න බෑ. ඒතර අපි කරපු වැඩි මේවා ගෙනාව සෝට් කරා අදාළ වර්ගයේ PET නම් PET රීසයික්ලර්ට යවුවා. PET රීසයික්ලර් හදනවා ඒක යා ප්‍රොසෙස් කරලා වැලියු ඇඩිෂන් එක කරනවා යාන් එකක් හදලා ඇඳුම් අහනවා. ඊළඟට එක්කෙනා පෝච්චි හදනවා. මේ විදිහට රීසයික්ලර්ස් අන්න එතරෙදි මේක එකතු කරලා ස්ටෝ කරලා සෝට් කරලා යන මේ මොඩල් එක තියෙනවානේ මේ සර්ව් කරන එක සර්විසස් අන්න එතරින් අපි අද මුදල් හොයනවා.
එතකොට මේ ප්‍රශ්නේ තමයි වගකීම් රහිතව ප්ලාස්ටික් බැහැර කිරීම පරිසරයට. ඒකෙදී ෆයිනෑන්ෂල් වෙන්න පුළුවන්, සෝෂල් වෙන්න පුළුවන්, එන්වයරන්මන්ටල් ඉෂුස් එනවා. දැන් ඒ ප්‍රශ්නේ අඩු කරගන්න අපි සර්විසස් දෙන ආයතනයක් විදියට තාම මේක තාමත් පොඩි මට්ටමින් ක්‍රියාත්මක වෙන්නේ. හැබැයි මේක ඕනම එක්කෙනෙක්ට ක්‍රියාවකට කරන්න පුළුවන්. ඒ තුලින් අපි කියන පිටාර ගාලා යම් එක්ස්ටර්නලිටීස්. මම හිතන්නේ ලංකාවක් විදියට කුණු වලට බැන බැන ඉන්නේ නැතුව මොනවාද trash to cash වලට කන්වර්ට් කරන්න පුළුවන් ප්‍රොබ්ලම් එකක් තමයි මම ඔය කිව්වේ. හරි. දැන් ඕක ඇත්තටම සෑහෙන මේ වෙනස් විදිහකට ප්‍රශ්නයක් ගැන බලන එකක්. දැන් ඇත්තටම දැන් මම අහුව ප්‍රශ්නේ තමයි කොහොමද අපිට තියෙන ගැටලුවක් උදල්ලුපෙන විදියක් විදිහට අපි ඒක කන්වර්ට් කරගන්නේ නැත්නම් පරිවර්තනය කරගන්නේ කොහොමද කියලා. මම හිතන්නේ ඒකට සෑහෙන හොඳ උත්තරයක් හම්බුණා. දැන් මම හේමින්ද ගාවට යන්නේ ඊට වඩා පොඩ්ඩක් වෙනස් දෙයක් කරගෙන. මොකද දැන් අපි මෙච්චර වෙලා කතා කරේ හරි. වැඩ කරපු අදහස් මොනවාද? එහෙම නැත්නම් සක්සස් වෙච්ච අදහස් මොනවාද කියලා. හැබැයි උතන වැඩේ කියන්නේ අපේ එක අදහසක් සක්සස් වුණොත් එහෙම හැබැයි ඒ වගේම සක්සස් නොවිච්ච අදහස් තව ගොඩක් තියෙනවා. දැන් හේමින්ද ගොඩක් දේවල් කරලා තියෙනවානේ. ගොඩක් ආයතනත් එක්ක ඒත් එක්කම තමන් වශයෙන්ම ගොඩක් දේවල් ෆේල් වෙච්ච අදහස් නැද්ද? අදහසක් ෆේල් වුණායින් පස්සේ කොහොමද එතනින් ආශ්‍රයක් නැගිටලා ඉස්සරහට යන්නේ? හොඳ ප්‍රශ්නයක් ආලෝක. මම හිතන්නේ ඇත්තටම මේ මම මුලින්ම ව්‍යවසායකයෙක් වෙන්න කියලා හිතුවේ ගොඩක් කලින්. දැන් අවුරුදු මම හිතන්නේ 13කට 14කට කලින් තමයි. මුලින්ම හැබැයි මට කිසිම අත්දැකීමක් තිබ්බේ නැහැ. මම මුලින්ම පටන් ගත්තා තවත් යාළුවෝ කණ්ඩායමක් එක්ක මේ අර ටිකක් අධ්‍යාපනය සම්බන්ධයෙන් ඔන්ලයින් කරන්න පුළුවන්ද කියලා එකක්. මම හිතන්නේ දැන් තිබ්බනම් එහෙම සෑහෙන ගණන් හොයන්න තිබ්බා. මම හිතන්නේ අපි අයිඩියා එක ගොඩක් කලින් හිටියේ. එක ප්‍රශ්නයක් අනිත් එක ඊටත් වඩා මම දැකපු ප්‍රශ්නේ තමයි මම හිතන්නේ ව්‍යවසායකත්වයේ කියන දේ අපිට එච්චර තිබ්බේ නැහැ. කියන්නේ ඒක මොකක්ද එතන මොන වගේ පාරක යන්න ඕනද ඒ අත්දැකීම් එච්චර තිබ්බේ නැහැ. මම හිතන්නේ ඒක වැඩි කාලයක් යන්න හම්බුනේ නැහැ. මාස 6ක් 7ක් try කරා, සල්ලිත් වියදම් කරා. අන්තිමේදී තුන් දෙනා තුන් පැත්තකට ගියා. ඒක ඉවරයි. ඊට පස්සේ තව අපි මම තව එකතු වෙලා තව කෙනෙක් එක්ක එකතු වෙලා අර ඒකත් අයිඩියා එක දැන් තිබ්බනම් සෑහෙන දෙයක් කරන්න තිබ්බා. මේ ඖෂධ කොහොමද ගෙවල් වලට ගෙනියන්නේ? මම කතා කරන්නේ අවුරුදු 12 විතර කලින්. ඒකත් කරන්න මම හිතන්නේ ඒකත් මේ කරගන්න හම්බුනේ නැහැ. වෙන ප්‍රශ්න ඇවිල්ලා. නමුත් මම හිතන්නේ අර මට තේරුණු දේ තමයි මේ හැම දෙයකින්ම ලොකු දෙයක් ඉගෙන ගත්තා. මේ වෙනකොට මම දන්න දේ තමයි මේ හැම දෙයක්ම අර අපි යන්නේ ජර්නි එක. මේ ගමනක් යන්නේ. ඒ ගමන එක දේවල්ට වෙනස් වෙන්න පුළුවන්. ඒ වෙනස් කරගන්න විදිය තමයි මම ඒක ඉගෙන ගත්තේ. දැන් මම අලුත් දෙයක් පටන් ගත්තොත් මම කවදාවත් ඒක වැටෙන්න දෙන්නේ නැහැ. ඒ එකක් ඒ අත්දැකීමත් එක්ක ආපු දෙයක්. අනිත් එක තේරුම් ගන්න තියෙනවා මේ එක තැනකින් එක ප්‍රොඩක්ට් එකේ මොකක් හරි එකක් ෆේල් වුණා කියන්නේ ඒක පොඩ්ඩක් පිවට් කරලා ආයෙ වෙනස් තැනකට යන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ අර මේ වඩාත්ම වැදගත්ම දේ තමයි අපි තේරුම් ගන්න ඕන දැන් අර කියන්නේ අයිඩියා එකක් යන පාරේ මෙහෙම ෆේලියර්ස් තියෙනවා කියලා දැනගෙන තමයි වැඩේට බහින්න ඕනේ. එතකොට අපි දන්නවා මේ ෆේලිය එක කියන්නේ මේ ඒ කියන්නේ එතන ඒ ප්‍රොඩක්ට් එක සම්පූර්ණයෙන්ම අතහරිනව නෙමෙයි. ඒකත් එක්ක අපිට ඉක්මනට පිවට් කරන්න පුළුවන්. මොකද මම හිතන්නේ ගොඩක් අය දැන් කියන කතාවක් තමයි මේ entrepreneurship වලදී අයිඩියා එක ගොඩක් හොඳ වෙන්න ඕන, ටීම් එක හොඳ වෙන්න ඕන කතා කියනවා. නමුත් මම හිතන්නේ ගොඩක් අය දැන් පිළිගන්න දෙයක් තමයි timing and execution කියන එක තමයි ගොඩක්ම තියෙනවා. ඉතින් අර මොන හරි ෆේල් එකක් වුණොත් ඉක්මනටම අර ෆේල් වෙනවා නම් ෆේල් වෙන ඉක්මනට ෆේල් වෙලා ඉක්මනට ඒ පිවට් කරලා වෙනස් වෙලා පාර වෙනස් කරගෙන යන්න. මම හිතන්නේ අපි දැන් තුරු කතාව ගත්තත් එහෙම අසංක දන්නවා මේ දැන් තියෙන අයිඩියා එක නෙමෙයි පටන් ගත්තේ. ගොඩාක් වෙනස් කරලා දැන් අපිට පේනවා දැන් හොන්න පාර පේනවා. ඒක දැන් ඒ දවස්වල ඔය දැනුම තිබ්බනම් මට එන අර මම මුලින් පටන් ගත්ත এডুকেෂන් සම්බන්ධයෙන් මට පිවට් කරගන්න තියෙනවා. නමුත් මම හිතුවේ ඒක ෆේල් එකක් දැන් වැඩක් නැහැ කියලා අපි කට්ටිය වෙන් වෙලා ගියා. නමුත් ඒක අත්දැකීම් එක්ක එන්න ඕන. නමුත් මම හිතන්නේ දැන් අපි කියන ස්ටාර්ට්අප් ඉකෝසිස්ටම් එක ඉස්සර වගේ නෙමෙයි දැන් සෑහෙන මේ ස්ට්‍රෝං. ඉතින් මම හිතන්නේ අර අත්දැකීම් තියෙන ඇත්ත එක්ක එකතු වුණොත් ඔය ෆේලියර්ස් ඉස්සරහට එන එක අඩු කරගන්න ඕන. මම කියන්නේ ෆේලියර්ස් නැති වෙනවා කියලා ෆේලියර්ස් අඩු කරගන්න. හරි. දැන් අපි දැන් මෙතන මේ වටේ ප්‍රශ්න ටික ගන්නේ පොඩ්ඩක් කොහොමද අපි අදහස් උත්පාදනය වුණේ කොහොමද ඊට පස්සේ අදහස් අපි කොහොමද ඉදිරියට අරන් ගියේ කියලා. දැන් මම ලක්මිනිගෙන් අහන්නේ දැන් ලක්මිනී ගොඩක් දේවල් කරලා තියෙනවානේ අවුරුදු සෑහෙන කාලයක ඉඳන් හුඟක් දේවල් කරලා තියෙනවා. එතකොට දැන් මෙච්චර කාලයක් දැන් ඔබ පොඩ්පැක් තියෙනවා ඊට පස්සේ අයනොන් ටෙක්නොලොජිස් වගේ හුඟක් දේවල්. ඉතින් මේ අතරින් ඔබට සාර්ථක කරගන්න අමාරු වෙච්ච
ගැන අමාරු වෙච්ච අදහස මොකක්ද? ඇයි එහෙම වුණේ? සාර්ථක කරගන්න අමාරු වෙච්ච අදහස් හුඟක් තිබුණා. ඇත්තටම සමහර ඒවා මට දැන් මතකත් නැහැ. අපි හුඟක් කල් වෙහෙස සමහර විට ඒවට හුඟක් මුදල්ුත් වෙලාව කැප කරා. දැන් පළවෙනියම මම පටන් ගනිද්දී කියන්නේ ලංකාබෙල් එකෙන් අස් වෙලා පටන් ගත්තේ මගේ අම්මලාගේ ගරාජ් එකේ. ඒක ඇත්තටම ප්‍රොඩක්ට් එකක් සම්වත් සර්විසස් ප්‍රොඩක්ට්ස් ඒ කියන්නේ ක්ලයන්ට් කෙනෙක් එක්ක ආවේ. ඒක අවුරුද්දක් ඇතුළත ඇමරිකාවේ අර බූම් එක මෙයා වෙලා සම්පූර්ණයෙන්ම නැති වුණා. ඒක බොස්ටන් ස්ටොක් එක්ස්චේන්ජ් එකේ ස්ටොක් ට්‍රේඩින් රිලේටඩ් එකක්. ඉතින් මම ඒකට අත ගහද්දී අපි ඩොමේන් එක දන්නේම නැහැ. නමුත් ඩොමේන් එක දන්න අය අනිත් පැත්තේ හිටියා. ඉතින් අපෙන් අවශ්‍ය වුණේ ටෙක්නිකලි මේක ඒගොල්ලෝ කියන හැටියට හදන්න. ඒකෙන් අපි ඒ දැනුම ලබා ගත්තා. එතකොට ඒ .com ක්‍රෑෂ් එක වෙද්දී අර හිමින්ද කිව්වා වගේ මට ආපහු ඒ කියන්නේ ආපහු පස්ස බලන්න බෑ. ඒක නිකන් ඒක ඇඩික්ටිව් පොඩ්ඩක් මේ ස්ටාර්ට්අප් කරන එක. ඉතින් මොකක් හරි කරන්න ඕනි කියලා. එතකොට ලංකාවේ මේ ඔන්ලයින් ට්‍රේඩින් ඒවා හුඟක්ම නිකන් මේ පටන් ගත්ත තත්ත්වෙ තිබුණේ. ඉතින් ක්ලයන්ට් කෙනෙක් හම්බුණා. ටිකක් ලොකු ක්ලයන්ට් කෙනෙක්. අපි හැදුවා ඒක. මොකද මේ දැනුමත් එක්ක ඇත්තටම අපි ඉක්මනට කරන්නත් පුළුවන් නේ ඒවා. අපි ඒ දැනුමත් එක්ක ඉතින් යාත් පොදුමත් වුණා. ඉතින් දැන් ඇත්තටම කිව්වොත් දැන් ඒ ට්‍රේඩ් කියන ප්‍රොඩක්ට් එක අයන් වන් එකේ ඒක තමයි මම හිතන්නේ 80% ස්ටොක් ට්‍රේඩින් දැන් වෙන්නේ කොළඹ ස්ටොක් එක්ස්චේන්ජ් එකේ. ඒක තවදුරටත් අපි වෙන රටවලට යන්නේ ඒ මාර්ගයේ ඉන්නේ. දැන් ඒක කරද්දී දැන් ඒක කෙරීගෙන යනවානේ. එතකොට මගේ ඔළුව හැම වෙලේම ගෝලීය ලොකු දෙයක් කරන්න ඕනි කියලා ඔළුව තියෙනවා. ඒත් මොකද්ද කරන්න කියලා අදහස හරියට තිබුණේ නැහැ. ඉතින් අපි සර්විසස් දිගටම කරා, හුඟක් ඒවා කරා, ෆුජුත්සු ඒ වගේ කම්පැනි වල. එතකොට තමයි අර ඇඩ්වර්ටයිසින් මේක මගේ හොඳ යාළුවෙක් ඉන්නවා ටෙක්සස් වල. අපි ඒක නිව්යෝක් වලටත් කියලා ප්‍රෙසන්ට් කළා. ලොකුම ඇඩ්වර්ටයිසින් ෆර්ම් රේසර්ෆිෂ් කියලා. එතන කියලා ප්‍රෙසන්ට් කළා. ඒකට අකමැති වුණේ. අර හේමින්ද කිව්වා වගේ මට හිතෙන්නේ මම ඒ කාලේ කරන ඉලක්කේ කරන්න බැරි නම් අතහැරලා දානවා. වෙන දෙයක් කරනවා. ඒතර ඒක හරි නෑ කියලා හිතනවා. හැබැයි දැන් මේ අත්දැකීමත් එක්ක අපි හැම වෙලේම අර පිවට් එක කරනවා. අපි අතාරින්නේ. මොකද ඇත්තටම කිව්වොත් ඒක දැන් අවුරුදු ටිකක් දැන් 10ක් විතර වෙනවා. ඒක කරා නම් මොකක් වෙයිද කියලා හිතා ගන්න අමාරුයි. මොකද රේසර් ෆිෂ් අල්ල ගන්න ඒක once in a lifetime. මට ඒක නිකන් මවිත තැනක් ඒක. ඒ ඔෆිස් එකට යන එකත්. හැබැයි ඒකෙන් පස්සේ අපිට හුඟක් වික්ටෝරියා ඇත්තටම අද වෙනකන් උත් වික්ටෝරියා සීක්‍රට්ස් වැඩ අපි කරනවා. ඒගොල්ලෝගේ ඇප්ස් ඔක්කොම කරන්නේ අපේ කොළඹ ඔෆිස් එකේ. රැල්ෆ් ලොරේන්, ටෝරි බර්ච් හුඟක් ලොකු බ්‍රෑන්ඩ්ස් ඒගොල්ලෝ තුලින් අපිට රෙකමෙන්ඩ් කරා. ඉතින් හැම වෙලේම මොකක් කරත් ෆේලියර් එකක් නෙවෙයි. ඒක යම්කිසි එකක් වෙනවා. හැබැයි මං අද වෙනකන් විශ් කරනවා ඒ අර පැත්ත හොඳයි. නමුත් අපි ඒ ප්‍රොඩක්ට් එක තවදුරටත් හිතුවනම් ඒක මේ ඒ කාලේ අපිට ඕන උනේ වොයිස් එනේබල් කරන්න ඇඩ්ස් වලට. එතකොට දැන් ක්ලික් කරාම වෙබ්සයිට් එකට යන්නේ. දැන් Google Ads උත් තිබුණේ නැහැ මම හිතන්නේ හරියට ඒ කාලේ. ඉතින් ඒ ඇඩ් එක අල්ලපු ගමන් අපි හුඟක් වොයිස් එනේබල්ඩ් ඒවා කරා. මොකද මගේ ටෙලිකෝ බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක. ඉතින් SMSs වොයිස් එහෙම එනේබල් කරලා අපි කනෙක්ට් කරනවා එක එක. ඉතින් ඒ ඇඩ් එක වොයිස් එනේබල් කරන්න තමයි අපිට අදහස තිබුණේ. ඉතින් දැන් ඒක ෆේල් එකක් හැටියට කිව්වනම් ඒක තමයි ඉස්සරහට මෙන්නේ. නමුත් ඊට පස්සෙත් හුඟක් ඒවා කරා මේ කියන්න මේ වගේ වෙලාවක කියන්න අමාරුයි. මම දැන් 10කට වඩා ඇති ප්‍රොඩක්ට්ස් අද වුණත් ආයි ගන්න පුළුවන් වගේ. නමුත් මම දැන් මේ බෝඩ් පැක් එකත් එක්ක හුඟක් අර ග්ලෝබල් ප්ලෑන් එකට යද්දි මගේ වෙලාව හරිම අඩුයි. ඒකයි. ඒක ඇත්ත. ලක්ෂ්මී බොහොම ස්තුතියි. මොකද දැන් එතනින් අපි ඉගෙන ගත්තා හරි කොහොමද මේ අයිඩියා එකක් අවිල්ලිවරලා ඒක අපි ඉස්සරහට අරන් යන්නේ කියලා. හිමින්දත් කතා කර යන්නේ ඒ දෙගෙනමයි. දැන් හුඟක් වෙලාවට වෙන දෙයක් තමයි මේ අදහස් අරන් ආවයින් පස්සේ මේ අදහස් අපි ඉදිරියට වැඩ කරන් යනකොට තමයි මේවා රිෆයින් වෙන්න පටන් ගන්න. එතකොට තමයි තව ඉන්ෆර්මේෂන් එකතු වෙලා අපි මේවා
එතකොට තමයි මේ දේවල් තවත් රිෆයින් වෙන්නේ. ඒක පිවට් කරන්න. එහෙම නැත්නම් අපි එක අදහසකින් පටන් ගන්නවා ඒක පොඩ්ඩක් වෙනස් වෙනවා. ඔන්න වගේ දේවල් ගොඩක් වෙනවා. දැන් මම හසංක ගාවට එන්නේ පොඩ්ඩක් විතර වෙනස් ප්‍රශ්නයක් අරගෙන. දැන් අපි සාමාන්‍යයෙන් අපේ පාරිභාෂික වචන වලින් අපි කියනවා නම් ideas without execution is valued at 0. එහෙම නැත්නම් ක්‍රියාත්මක කරන්නේ නැති කිසිම අදහසක් තියෙනවා නම් ඒ අදහස් වලින් වටිනාකමක් නැහැ. මොකද මේක ටිකක් බරපතල ප්‍රශ්නයක්. ලංකාවේ හුඟක් අය හිතන්නේ මගේ තියෙන අදහස මේ මම එළියට දෙන්න හොඳ නැහැ. දුන්නොත් එම කවුරු එක හොරකම් කරයි. ඔන්න ඔය වගේ නිකන් පොඩි ගැටලුවක් තියෙනවා. මේක හුඟක් වෙලාවට අපිට හම්බෙන ප්‍රශ්නයක්. අසංග මොකද හිතන්නේ? ideas වැදගත්, execution එක වැදගත්, එහෙම නැත්නම් මේ දෙකමද වැදගත්? පළවෙනි දේ තමයි ideas අපිට හැමෝන්ටම හැමතිස්සෙම ගලනවා. ඒ කියන්නේ උදේ නැගිට්ටම නැත්තම් හවස නැත්තම් මොන වෙලාවකට කට්ටියත් එක්ක කතා කරනකොට මේ ideas එනවා. ඔව්. මේ ideas වල වැදගත්ම දේ තමයි ඒකෙන් කීයෙන් කී දෙනාද මේ දහස් ගානක අදහස් වලින් ක්‍රියාත්මක කරන්න කියන එක. සහ කොච්චර ඉක්මනටද නැත්තම් මොනම අවස්ථාවෙදිද කියන එක. අන්න ඒ ගැළපීම කරන්න පුළුවන් නම් අන්න ඒ වෙලාවේ තමයි අර අයිඩියා එකේ වටිනාකම දෙන්න පුළුවන්. ඒ කියන්නේ හොඳ අයිඩියා එකකට හරි එක්සිකියුෂන් එකක් අවශ්‍යයි. අන්න එතකොට තමයි මේක හරියටම වෙන්නේ. මම මෙන්න මේ විදිහට කියනවා. දැන් අපි ගත්තොත් පොඩි ළමයින්ට ගොඩාක් අයිඩියාස් එනවා. ඒගොල්ලෝ එක එක දේවගලන්ගේ අර හැකියාවන් සිතීමේ හැකියාව වැඩි. හැබැයි අපි අධ්‍යාපන ක්‍රමයත් එක්ක ලොකු වෙනකොට අපිට මේ තේරෙනවා මේක කරන්න අපිට මෙච්චර මුදල් ගන්නක් ඕනේ. මේක ප්‍රැක්ටිකල්ද? මේක ප්‍රැක්ටිකල් නෑ. මේක කරොත් අපිට බනි. මේක සංස්කෘතියට එරෙහි. මේ විදිහට අපි අපේ සීමාව අපි හදා ගන්නවා. මේ සීමාව ඇතුළේදී අපේ මේ පරිකල්පනය නැත්තම් මේ අදහස් උත්පාදනය කියන එක අපි ලිමිටෙඩ් කරගන්නවා. ලිමිටේෂන් එකක් හැදෙනවා. අන්න එතරදී තමයි අපි ආයි අපේ හිතන සීමාව ඇතුළෙන් අපිට ඉස්සරහට යන්න බැරි වෙනවා. එතකොට ඊළඟ එක තමයි එක්සිකියුෂන් කියන එකේ වැදගත්ම තමයි මේ අදහස ක්‍රියාත්මක කරන්න යනකොට හොඳ කට්ටියක් ඉන්න ඕනේ. කොච්චර හොඳ අදහසක් තිබ්බත් වැඩක් නැහැ. ඒකට ඔයාට අවශ්‍ය කරන පුද්ගලෙ හිටියේ නැත්තම්. අපි කියනවා හොඳ ටීම් එකක් හදාගන්න ඕනේ මේ අදහස එක්සිකියුට් කරන්න. සමහරවිට තනියෙන් අදහස ක්‍රියාත්මක කරන්න කරපු අවස්ථා තියෙනවා. හැබැයි ඒක කොහොම ගියත් ඒක වටේටම ඉන්නවා ටීම් එක. ඒ ටීම් එක සමහරවිට Tamanට වඩා දැනුම තියෙන නැත්නම් වෙන ශාස්ත්‍රයක වෙන ඇන්ගල්ස් පේන කට්ටියක් වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට වුණොත් තමයි අර අදහස යම්කිසි එක්සිකියුෂන් පාත් එකකට එන්නේ. නැත්නම් ඒක අදහසක් විදිහට නිකම් රැට මේ වෙන පත්තු වෙලා නිකන් නිවිලා යන දෙයක් වගේ වෙනවා. කලාවෙදිරියක් වගේ. අන්න ඒ වගේ කලාවෙදිරි එලියක් වගේ වෙනවා. බට් හැපි හැමෝන්ට මේ ඉමේජිනේෂන් එක තියෙනවා. එකම දේ අපි ගත්තොත් සාර්ථක වෙලා තියෙන ලංකාවේ ව්‍යවසායකයෝ වෙන රටවල් වලින් ව්‍යවසායකයෝ හැමදෙනාම ගත්තොම ඒගොල්ලෝ එක වෙලාවකදී ඒගොල්ලන්ට අදහස ඒගොල්ලෝ ඒක හරි වෙලාවෙදී ඒක ක්‍රියාත්මක වෙලා තිනවා. සමහර විට වඩා කලින් කාලයකට කලින් ඒක ක්‍රියාත්මක කරලා ඒ වෙනුවෙන් කැප වෙලා ගිහිල්ලා තමයි අදාළ ස්ථානයට අවිලා තියෙන්නේ. නැත්තම් සමහරලාට සමහරු කියන කියන්නේ වත්කම් මොනක්වත් නැතුවත් ප්‍රාග්ධනය මොනවා නැතුව සමහරට අදහස හරියට මිනිමම් වයබල් ප්‍රොඩක්ට් එකක් දාගෙන එක්සිකියුට් කරා නම් හරි අවස්ථාවේදී ඒගොල්ලන්ට පුළුවන් වෙලා තියෙනවා අද යම්කිසි දැනට. ඒකට අදහස සහ ක්‍රියාත්මක කිරීමේදී කියන අදහස වටිනවා. හැබැයි ඒකට මූල්‍යමය වටිනාකමක් කියලා හරිම දෙයක් වෙන්න නම් ඒක හරි විදිහට ක්‍රියාත්මක කරන්න ඕනේ. පාරිභෝගිකයාට එයාගේ තියෙන ප්‍රශ්නෙට ඒකට හරි උත්තරයක් එන්න ඕනේ. ඒ වගේම තමයි ඒකෙන් සල්ලි හොයන්න බැරි ඒ සල්ලි හොයාගන්න බැරි නම් අපි කමර්ෂියලි වයබල් නැතත් wide spread of use එකක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ සමාජයේ තියෙන ප්‍රශ්නයකට බහුතරයක දෙනෙක්ගේ ප්‍රශ්නයකට විසඳුමක් ලබා දෙන්න ඕනේ. අන්න එතනදී තමයි අදහස කියන දෙයට නියම වටිනාකම එක්සිකියුෂන් එකෙන් හම්බෙන්නේ. හරි. හේමින්ද දැන් හේමින්දගෙන් මම අහන්න යන්නේ ටිකක් කම්බයින් ප්‍රශ්නයක්. ඒ කියන්නේ එකතු කරපු පොඩි ප්‍රශ්නයක් අහන්න යන්නේ. දැන් මම අහන ප්‍රශ්නේ තමයි අදහස් එන්න ඒ කියන්නේ අදහසක් මොකක් හරි ආවයින් පස්සේ ඒක උපමට්ටම් කරන්න මොන වගේ දේවල්ද කරන්න ඕනේ. ඒක එක ප්‍රශ්නයක්. දෙවෙනි ප්‍රශ්නේ තමයි හරි මට තියෙන කෝටියක් වටින අදහසක්. මේක ගැන මම මොකද කරන්නේ? මම කාටවත් කියන්නේ නැතුව මේක මමම ඩෙවලොප් කරනවාද? එහෙම නැත්නම් මම කාගේ හරි උදව් අරගෙන මේක ඉදිරියට සංවර්ධනය කරනවාද? මොකද හිතන්නේ මේෙන්ද? අත ප්‍රශ්නයක් ආලක මම හිතන්නේ මුලින්ම අපි හිතන්න ඕන මේ ලෝකේ භාවිත වෙන වචනයක් තමයි මේ ඉනෝවේෂන් නවෝත්පාදන කියන කතාවේ අයිඩියා කොලිෂන් කියන වචනේ. අයිඩියා කොලිෂන් කියන එක සිංහලෙන් කිව්වොත් එහෙම අයිඩියා ෂෙයාරින්. ඒ කියන්නේ අයිඩියා එකක් ආවොත් සිංහලෙන් අයිඩියා එකක් ආවොත් ඒක ෂෙයා කරන්න කියලා කියන්නේ. කියන්නේ අයිඩියාස් දෙකක් ඝට්ටණය කරන්න.
අයිඩියාස් හප්පන්න ඕන. පුළුවන් තරම් අයිඩියාස් හැප්පුවොත් තමයි ඒකෙන් තව අර අපිට කියන එක්සිකියුෂන් එකට යන්න පුළුවන් ඒ නවෝත්පාදනය එන්නේ. ඉතින් මේක තේරුම් ගත්තේ නැත්නම් ගොඩක් අය හිතනවා අයිඩියා එක අයිඩියා එක ආපුවාම ඒ අයිඩියා එක එක්සිකියුෂන් දක්වා යන්න පුළුවන් කියලා. එහෙම එකක් නෑ. හැබැයි ඒ අයිඩියා කොලිෂන් ගැන හිතනකොට අපි හිතන්න ඕනේ මේක සමහදාස් තියන අයගෙන් ඇවිල්ලා වැඩක් නෑ. දැන් උදාහරණයක් ගත්තොත් දැන් මම තාක්ෂණයේ පැත්තෙන් කෙනෙක් නම් මම අයිඩියා එකක් ගේනවා. ඒක වෙරිෆයි වැලිඩේට් වෙන්න ඕන වෙනස් අදහස් තියෙන අය ගොඩක් අය. ඒක තමයි අපි අර ටීම් එකක් අවශ්‍යයි කියන්නේ. මේක ඉතින් මුළු ලෝකේ පුරාම කියලා Facebook කියලා කියන්න ඕනේ නෑ. නමුත් අපිට ඉන්න ඕන හොඳ ටීම් එකක් වෙනස් විදියට හිතන. දැන් මම අයිඩියා එකක් ගෙනාවොත් හැම වෙලාවෙම මේකේ වැරද්දක් පේන කෙනෙක් ඉන්නවනම් හොඳයි. ඔව්. වැරද්දක් කියන්නේ මේ හැම වෙලාවෙම වැරද්ද හොයනවා කියන එක නෙමෙයි. නමුත් ඊට චව් වගේ කෙනෙක් නෙවෙයි. චව් කෙනෙක් වගේ නෙමෙයි. නමුත් ඊට වඩා ඒක වෙනස් විදියට හිතන කෙනෙක්ගෙන් ඒක රිෆයින් වෙන්න ඕනේ. එතකොට අපි බලන්නේ ආන්න මෙහෙම ප්‍රශ්නකුත් තියෙනවා. ඉක්මනට මේ ප්‍රශ්නෙට හිතන් පොඩ්ඩක් අපි ඒක වෙනස් කරගන්න ඕන. අන්න ඒක ඉක්මනට වෙන්න ඕනේ. ඕක අවුරුදු ගණන් ගන්න බෑ. ඒක ඉක්මනට වෙනවා. නමුත් දැන් අර කිව්වාගේ දෙවෙනි ප්‍රශ්නෙට මම ඉන්නම් එහෙමම දැන් මට කෝටියක් වටින අදහසක් තියෙනවා. මම කාටවත් කියන්නේ නැහැ කිව්වොත් එහෙම සමහරට ඒ කෝටියක් වටින කියන අදහස සත්‍යයක්වත් වටින්න නැති වෙන්න පුළුවන්. මොකද අපි හිතන් ඉන්න කෝටියක් වටිනවා කියලා. නමුත් සමහරට මේ වෙනකොට ඒක එක්කෝ තව අපි හිතන්න ඕන දෙයක් තමයි දැන් මේ ලෝකේ අපි විතරක් නෙමෙයි ඉන්නේ. ඔව්. බිලියන 7ක් මිනිස්සු ඉන්නවා. අපිට කෝටියක් වටින අදහස් එනවා නම් අර බිලියන 7ටත් කෝටියක් වටින අදහස් එනවා. සමහරට මං හිතන අයිඩියා එක තව ලෝකේ ඕන තරම් කට්ටිය හිතනවා ඇති. දැන් ඇත්තට මං පොඩි උදාහරණයක් එක්කම කියන්න අපි ඔය අපේ ජෙන්ඩෝ අයිඩියා එක. ජෙන්ඩෝ අයිඩියා එක මුලින්ම ආවේ ඇත්තටම අර මං අර හෙළවෙදකම ගැන පොඩ්ඩක් කියන්නේ අපේ ජෙන්ඩෝ අයිඩියා එක ආවේ ඇත්තටම වෙද මහත්තයාගෙන්. වෙද මහත්තයා අතින් අත බල්ලා කියනවනේ මේ මුළු ඇඟේ තියෙන හැමදේම කියනවනේ. ඉතින් අපි හිතුවේ මේ දේ අපිට බැරිද මැෂින් එකකට ගේන්න. ඔතන තමයි අයිඩියා එක. ඉතින් අපි හිතුවා මේ අයිඩියා එක ලෝකේ කාටවත් හිතෙන්න බෑ. මොකද අපි හිතන්නේ වෙද මහත්තයාට යන්නේ. එහෙම තමයි අපිට හිතුනේ. ඉතින් අපි අයිඩියා එක ගෙනල්ලා ඔක්කොම හදලා ඇල්ගොරිතම් එකක් හදලා AI ඇල්ගොරිතම් ඔක්කොම හදලා ඒක පේටන්ට් කරන්න යනකොට අපිට හිතුනේ මේක නම් ෂුවර් ෂොට් මේක පේටන්ට් කරන්න පුළුවන් කියලා. පේටන්ට් සර්ච් එක ග්ලෝබල් පේටන්ට් සර්ච් එක නෝ තමයි දැක්කේ. කම්පැනි 37ක් පේටන්ට් කරලා තියෙනවා ඊට සිමිලර් අදහස්. කම්පැනිස් 37ක් රටවල් ගානක. අපි බැලුවා කොරියාවල මේ කම්පැනිස් අරන් බැලුවා, ජපානයේ බැලුවා. එතන තමයි අපිට තේරුනේ මේ අයිඩියා එකක් අපි හංගන් හිටියනම් ඔක කියන්නේ නැතුව හිටියනම් මේක අපිට හැමදාම අර දැන් මම කියන අයිඩියා එකක් අපි හිර කරන් හිටියොත් ඒ අයිඩියාත් එක්ක වා මැරෙනවා. ඔව්. අයිඩියා එක ෂෙයා කරපු තරමටම තමයි මේ අයිඩියා එක රිෆයින් වෙලා ඉක්මනටම මේ ඒක ක්‍රියාත්මක දෙයක් හැටියට නවෝත්පාදනයක් හැටියට ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් අපි ඒකෙන් අපි තේරුම් ගත්තා ඊට පස්සේ කම්පැනි 37ක් ඒක ඉක්මනට දැනගත්තින් අපි ඉක්මනට මේක පිවට් කරා එලා අන්තිම පේටන්ට් එකක් ගත්තා. දැන් ග්ලෝබල් පේටන්ට්ස් තියෙනවා අපිට. ඉතින් ඒක කරගන්න හම්බුනේ අපි අයිඩියා එක ෂෙයා කරගත්තෙත් අපි අපේ තාක්ෂණයේ පැත්තෙන් මේ බයෝමෙඩිකල් ඉන්ජිනියරින් ඉලෙක්ට්‍රොනික්ස් කරපු කට්ටියක් එක්ක විතරක් නෙමෙයි අපි ඒක ෂෙයා කරගත්තා ලංකාවේ ඉන්න හොඳම දොස්තරලත් එක්ක. එනත ඇත්තට මම අපි හොයාගෙන ගියා ලංකාවේ ඉන්න හොඳම දොස්තරලා කවුද ඒගොල්ලන්ත් එක්ක අපි ෂෙයා කරා අයිඩියා. ඊට පස්සේ ඒගොල්ලන්ගේ රිෆයින් කරගත්ත ඒගොල්ලෝ කොහොම නෙමෙයි කරන්න ඕනේ මෙහෙම කියලා. ඒතකොට ඒගොල්ලන්ගේ හැම කෙනාම කියන විදිහට වෙනස් කරන්න ඕනෙත් නැහැ. ඒක තමයි අර ඔන්ටර්ප්‍රෙනර් කෙනෙක්ගේ මේක. නමුත් අපි ඒකෙන් දෙයක් අරගෙන අපි මේ විදිහට ඒක හරියට හදා ගන්න ඕනේ. දැන් මම සාමාන්‍යයෙන් තේරුම් කරගන්න දෙයක් තමයි මම අයිඩියා එකක් ෂෙයා කරගන්න බය නම් මම ව්‍යවසායකෙක් නෙමෙයි. සිම්පල් ඇස් that. මම බය නම් මගේ අයිඩියා එක ෂෙයා කරන්න මම ව්‍යවසායකෙක් නෙමෙයි. හරි. වෙනත් කෙනෙක් වෙන්න පුළුවන්. නමුත් මම බය නම් මම ව්‍යවසායකෙක් නෙමෙයි. ව්‍යවසායකෙක් කවදාවත් බය වෙන්න හොඳ නැහැ තමන්ගේ අයිඩියා එක ෂෙයා කරගන්න. හරි. ඒක ඇත්තටම සෑහෙන හොඳ අදහසක්. මොකද මේ ව්‍යවසායික වුණාම හුඟක් වෙලාවට තමන්ට තියෙන්න ඕන දෙයක් තමයි ආත්ම විශ්වාසයක් තියෙන්න ඕන. අනික තව එකක් තමන් කරන දේ ගැන හුඟක් ලොකු තමන්ගේ ආත්ම විශ්වාසය වගේම තමන් කරන දේ පිළිබඳව හොඳ විශ්වාසයක් තියෙන්න ඕනේ. දැන් මම මෙතනින් එනවා පොඩ්ඩක් විතර වෙනස් තැනකට ලක්මිනි ගාවට එනකොට. ලක්මිනිගෙන් මම අහන්නේ හරි. අයිඩියාස් ජෙනරේට් කරන්න. එහෙම නැත්නම් අදහස් උත්පාදනය කරන්න එම්පති. එහෙම නැත්නම් සහකම්පනය කොයිතරම් දුරට වැදගත්ද? දැන් මම මේ සහකම්පනය ගැන පොඩ්ඩක් විස්තර කරොත් සහකම්පනය කියන්නේ මට තව කෙනෙක්ගේ පර්ස්පෙක්ටිව් එකෙන් තව කෙනෙක්ගේ පැත්තෙන් මේ ගැටලු දිහා බලන්න පුළුවන් හැකියාව. ඉතින් සහකම්පනය මොන විදිහටද වැදගත් වෙන්නේ? ගැටලු එහෙම නැත්නම් අයිඩියාස් ජෙනරේට් කරද්දී එහෙම නැත්නම් අයිඩියාස් ජෙනරේට් කරනකොට එම්පති කියන දේ කොයි විදිහටද වැදගත් වෙන්නේ කියන එක තමයි දැන් මම ලක්මිනිගෙන් අහන ප්‍රශ්නේ. ඇත්තටම ආලෝකේ ඒක තමයි මූලික. මොකද අනිත් පැත්තේ ඉන්නේ අපේ පාරිභෝගිකයා. එයාට ඒක පාවිච්චි කරන්න බැරි නම් සමහරට කොච්චර හොඳ වුණත් අදහස එයාට ඒක තේරුම් ගන්න බැරි නම් එයාට ඒක පාවිච්චි කරන්න අපි සලස්සලා දීලා නැත්නම් හරියට
ඒක ෆේලිය එකක්. ඒක තනිකරම යාගේ ඇහෙන් අපි බලන්න ඕනේ. දැන් මේකේ අපේ ඇත්තම බෝඩ් පැක් එකේ හුඟක්ම සක්සස් එක තියෙන්නේ අපි සසඳනකොට අපේ ග්ලෝබල් කම්පිටිටර්ස් එක්ක වෙනත් ආයතන එක්ක අපි කොහොම හරි ඒක හදලා තියෙන්නේ දැන් සභාපතිලා අධ්‍යක්ෂලා හුඟක් ජේෂ්ඨ අය. ඒ කට්ටිය සමහරට කොච්චර ඒගොල්ලෝ ජේෂ්ඨයි ඒ කට්ටිය හුඟක් වෙලාවට දැන් කොළවලින් නේ හිටියේ. එතකොට ඊමේල් එකක්වත් ඒ කට්ටිය තනියම බලන්නේ නැහැ. ඒගොල්ලෝගේ සෙක්‍රටරි හරි කවුරු හරි අත්උදව්වට ඉන්න කෙනෙක් ඒක print කරලා දෙන්නේ. ඒ තරමට වෙනත් ලෝකයක වගේ ඒ කට්ටියගේ ජීවිත. ඉතින් දැන් අපේ එන්ජිනියර් කෙනෙක් හරි කවුරු හරි අපි يعني තරුණ කෙනෙක් සමහර විට සාමාන්‍ය විදිහට බෝඩ් පැක් එකක් හැදුවා නම් එයා හිතනවා හුඟක් දේවල් දැන් මේවා මෙයාට කරන්න පුළුවන් කියලා. නමුත් අපි මේ ස්ක්‍රීන් පවා ඒවවල ෆොන්ට් එක අකුරු හුඟක් අපි ලොකු කරා. අපි බටන්ස් හුඟක් ලොකු කරා. දැන් අපේ එක බැලුවොත් සමහරට අතන මේ ළඟදී අපි අලුත් මේ ඉන්ටර්ෆේසස් හදන්න යද්දී අපිට අලුත් මේ කෙනෙක් ඉන්නවා ඩිසයින් කරන්න. එයාට අපි කිව්වා හදලා දෙන්න කියලා. එයා මේක හුඟක් වෙනස් කරලා තිබුණා. ඊට පස්සේ මම කතා කරලා කිව්වා මොකක් හරි වෙනස් කරනවා නම් අපිත් එක්ක පොඩ්ඩක් කතා කරන්න. මේකේ අර්ථයක් එක්ක මේ හැම දෙෙම අපි ඉඩක් තියලා තියනවා නම් මොකද මමම දැකලා තියෙනවා ඉස්සෙල්ලා අපි ට්‍රේනින් යනකොට ඒ ජේෂ්ඨ අය කටියට පුරුදු නැහැ. ඒ කියන්නේ මවුස් එකක් නම් අල්ලලාවත් නැතුව ඇති. දැන් iPad එකේ අල්ලනකොට ඒගොල්ලෝගේ ඇඟිල්ල යන්නේ නැහැ දෙන්න. ඒ කියන්නේ ඒගොල්ලෝ හුඟක්ම දැනුම තියෙන අය. නමුත් පළපුරුද්ද නැහැනේ අවුරුදු 80ක් 60ක් 70ක් මේ වගේ ඩිවයිසස් අල්ලලා නැහැ ඒගොල්ලෝ. ඉතින් ඒක සමහරට දැන් ට්‍රේනින් කරද්දී ඒ කට්ටිය ඔක්කොමලා ඉස්සලා ට්‍රේනින් වලටත් කැමති නැහැ. අපි ගෙවල් වලට ගිහිල්ලා ට්‍රේන් කරනවා. අපි පිට රටත් ඒක කරනවා. දැන් මේ ලංකාව විතරක් නෙමෙයි හැමතැනම ඒගොල්ලෝ එච්චර ජේෂ්ඨයි නමුත් මේ අතින් පළපුරුද්ද නැහැ. මේකට බයයි. ඉතින් ඒ එම්පති එක තියෙන නිසා හුඟක් දුරට මම හිතන්නේ අපේ ප්‍රොඩක්ට් එක හුඟක් වෙනස්. අපිට හුඟක් දුරට දැන් ඇමරිකාවේ ප්‍රොඩක්ට් එකක් වුණත් මේකට කියන්නේ මේ කන්වර්ට් කරන්න පුළුවන්. අප දැක්ක ගමන් කියලා කියනවා ඒගොල්ලෝ. ඒක ඒගොල්ලෝයි අපි අතර වෙනසක් නැහැ. අපි ඒගොල්ලෝගේ එම්පති එක පාවිච්චි කරපු නිසා ඒගොල්ලෝ හැටියට. ඉතින් ඒක හුඟක්ම වැදගත් දැන් නොයිකුත් දේවල් සමහරට දැන් වෛද්‍ය ආයතන වලට දෙනකොට වුණත් සමහරට ඒ කට්ටියට යම් කිසි විදියකට ඕන ඇති. අපි හැම වෙලේම ඒගොල්ලෝගේ ඇහෙන් බලලා හිතන්න ඕනේ මොකද හුඟක් දුරට අපේ එන්ජිනියර්ස්ලා මේ හිතන්නේ ඒක හැමදේම ඕන කෙනෙක්ට පුළුවන් කියලානේ. දැන් තරුණ අයනේ. ඉතින් ඒකත් ඒ ගැප් එක ඇත්තටම ඒකෙන් මේක ඔපරේට් කරන්න පුළුවන්. දැන් මම නම් හිතන්නේ බෝඩ් පැක් එකේ සක්සස් එක 50% වත් ඇති ඒකේ. ඔව්. ප්‍රොඩක්ට් එක දැක්ක ගමන් සමහරට අය කියනවා නෑ මට තව ප්‍රොඩක්ට් එකක් තියෙනවා අපිට අවශ්‍ය නෑ. අපි හදන්නේ කොහොම හරි පෙන්නන්න. පෙන්නපු ගමන් වෙලාව දෙනවා. දැන් මේ ළඟදී රුසියාවෙත් එහෙම වෙලා තිබුණා. ඒගොල්ලෝ කියලා තිබුණාලු නෑ අපිට එකක් තියෙනවා. මේ අපේ අතනම මේ දැන් ඉකෝසිස්ටම් එක හුඟක් හොඳයි. embassies EDB /com ඒ කට්ටිය FITIS ඉක්තා හුඟක් අපිටත් උදව් කරනවා. මේ ගෝලිය ලං කරලා දෙන්න. ඉතින් එහෙමයි ඉතින් පෙන්නුවාට පස්සේ මේ දිගටම කරගෙන ගියා. ඒකයි. හරි. දැන් එතකොට දැන් අපි ඇවිල්ලා ඉන්නේ අපේ අද මේ වැඩසටහනේ අන්තිම අදියරට. දැන් මම මීළඟට දැන් හසංකෙන් අහන්න යන්නේ හරි. පොඩ්ඩක් විතර වෙනස් ප්‍රශ්නයක්. හසංක ඊළඟ අවුරුදු 10 දී ඉදිරියට එන්න පුළුවන් අදහස් මොන වගේ වෙයි කියලාද ඔයා හිතන්නේ? ඒක මම මේ විදිහට කියන්නම් ආලෝක. සිංගියුලරිටි විශ්වවිද්‍යාලයේ යුනිවර්සිටි එක කියලා තියෙනවා බිලියනයක් මිනිස්සු මුහුණ පාන ප්‍රශ්න 12ක් තියෙනවා මේ ලෝකේ. ඒවට අපි කියන ග්‍රෑන්ඩ් ග්ලෝබල් චැලෙන්ජස් කියලා. ඒකෙන් 10ක් මම නිකම් උදාහරණයක් ඉදිරි කියන්නම්. හංග ඒ කියන්නේ මේ කෑම. එතකොට මොනවාද පියුර් වෝටර් වතුර. එතකොට එනර්ජි රිනියුබල් එනර්ජි කොහොමද අපි ගන්නෙ? අධ්‍යාපනය හෙල්ත් මෙන්න මේ විදිහට සෙක්ටර්ස් 10ක් අයිඩෙන්ටිෆයි කරලා තියෙනවා ග්‍රෑන්ඩ් ග්ලෝබල් චැලෙන්ජස් කියලා. ඒවා ප්‍රශ්න. ඒකට ඒවලට උත්තර හොයන්න පුළුවන් ස්කේලබල් අයිඩියාස් තියෙනවා නම් අදහස් තියෙනවා නම් ඒවා ඊළඟ අවුරුදු 10 තුල
අනිවාර්යයෙන්ම සාර්ථක වෙන ප්‍රමුඛතාවය හම්බෙනවා. උදාහරණයක් විදිහට අපි මේක තව විදිහට මම සරල කරලා කිව්වොත් දැන් අපි දන්නවා සෙල්සියස් අංශක 1ක් අපේ පරිසර උෂ්ණත්වය වැඩි වෙනකොට මුහුදු මට්ටමේ අඩි 20ක විතර ඉහළ යෑමක් ඉදිරියේදී අපේක්ෂා කරන්න තියෙනවා. එතකොට මේ වගේ විදිහේ ක්ලයිමේට් චේන්ජ් මේ ගෝලීය උණුසුමත් එක්ක දෙන නව්‍යතා තව ඉස්සරහට ඇති වෙන්න පුළුවන්. එතකොට ලෝ කාබන් ටෙක්නික්ස්, කාබන් අවම වෙන ආකාරයෙන් ව්‍යාපාර, එතකොට එනර්ජි පුනර්ජනනීය මේ ව්‍යාපාර මේ වලට ලොකු ඉල්ලුමක් අවස්ථාවක් අනාගතයේදී හම්බෙනවා. එතකොට දැන් මේ COVID-19 වසංගතය දැන් ලංකාවට මේ මුළු ලෝකෙටම ගියපු එක. හැබැයි මේක එක වසංගතයක් විතරයි. හැබැයි තව ඉස්සරහට අපි දන්නේ මොන වගේ විවිධ සෞඛ්‍යමය ගැටලු වලට මුහුණ පාන්න වේද කියලා. ඒතර ඒ හා සමාන වූ සෞඛ්‍යමය තර්ජනයන් වලට සමහරවිට වැක්සින් එකක් වෙන්න පුළුවන්, බෙහෙතක් මේ ආකාරයෙන් අපිට ඉස්සරහට කරගෙන නැත්නම් ඒ වලට ලොකු ඔපචුනිටි එකක් එනවා. ඒතර මේ බිලියන ගාණක් මිනිස්සු හැමෝම කන්න ඕනේ. ආහාර පරිභෝජනය කරන්න ඕනේ. ඒතකොට මේදී ලොකු අපිට ඉඩ කියන්නේ වගා කරන ලෑන්ඩ් එක එන්න අඩු වෙලා තියෙනවා. එතකොට කොහොමද අපි vertical farming වලට යන්නේ? අපි කොහොමද soilless පාංශු රහිත hydroponics වලට යන්නේ? එතකොට හරිතාගාර වල කොහොමද මේව කරන්නේ? එතකොට climate එක වෙනස් වෙනකොට කොහොමද අපි අපේ වගාව ආරක්ෂා කරලා හොඳම crop එකක් අඩු මිඩකදී ගන්නෙ කොහොමද? මෙන්න මේ දේවල් වලදී අනාගතයේදී ඇති වෙන්න අවස්ථාව කියලා නිම කරන්න බෑ. එතකොට අපිට පුළුවන් වෙන්න ඕනේ අනාගතය ගැන යම්කිසි ඉන්ස්ටන්ට් එකකින් හිතලා කැල්කියුලේට් කරලා ඒ සම්බන්ධයෙන් දැන්ම වැඩ නැස්ති කරගන්න. එතකොට අනිවාර්යයෙන්ම සෞඛ්‍ය, කෘෂිකර්මය, එතකොට මේ ක්ලයිමේට් චේන්ජ් එක සම්බන්ධයෙන් එන ප්‍රශ්න මේ හැම දෙයක්ම ඊළඟ 10 තුල ගොඩාක් තීරණය වෙනවා. මොකද කොවිඩ් කියන්නේ එක දෙයක්. ග්ලෝබල් ෆුඩ් චැලෙන්ජ් එක ඒක තව එකක්. ඒක ඊට වඩා ලොකු දෙයක්. මේ කොවිඩ් එක නෙමෙයි ප්‍රශ්නේ. ඊළඟට එන ෆුඩ් අර්බුදය. ඊටත් වඩා ලොකු අර්බුදයක් තියෙන එක තමයි ක්ලයිමේට් චේන්ජ් එක. මොකද මේ අපි මේ ලෝකෙම මිනිස්සු ඔක්කොම ඉන්නේ එක ප්ලැනට් එකක. අපිට තව ප්ලැනට් B නැහැ. ඒත් මේ ප්ලැනට් එක ආරක්ෂා කරගන්න ඕනේ. ඒතකොට යම්කිසි අදහසක්, යම්කිසි ව්‍යාපාරයක්, ස්ටාර්ට්අප් එකක් මේ ලෝකේ තියෙන ප්‍රශ්න වලට විසඳුම් හොයාගන්න පුළුවන් නම් ඒගොල්ලන්ට ඊළඟ අවුරුදු 10 තුල ලොකු පෙරලියක් කරන්න පුළුවන්. හරි. බොහොම ස්තුතියි. හේමින්ද දැන් මම ඔයා ගාවට එන්නේ ආයසරයක් මේ අයිඩියාස් ගැන එහෙම නැත්නම් අදහස් ගැන පොඩි විතර ටෙක්නිකල් ප්‍රශ්නයක් අහන්න. සාමාන්‍යයෙන් අදහසක් ඇවිල්ලා ඊට පස්සේ ඒක එක්සිකියුෂන් එක. එහෙම නැත්නම් ඒක ක්‍රියාත්මක කිරීම වෙනකම් කොයිතරම් විතර ગેප් එකක් එහෙම නැත්නම් පරතරයක් තිබ්බොත් හොඳයිද? මේක බොහොම ජෙනරල් ප්‍රශ්නයක්. මම හිතන්නේ ඒකට උත්තරේ තමයි අයිඩියා එක ආපු වෙලාවෙම එක්සිකියුෂන් පටන් ගන්න ඕනේ. කියන්නේ ඒකයි ગેප් එකක් තියෙන විදිහක් නැහැ. හැබැයි එක්සිකියුෂන් කියලා කියන්නේ ඒක මාකට් එකට දාන්න බැරි වෙයි. මොකද අයිඩියා එක හිතුන ගමන්ම ඒක එක්සිකියුෂන් එක කියලා කියන්නේ ඒක අයිඩියා එක අර මං කිව්වා වගේ ෂෙයා කරලා තව ඒත් එක්ක ඒ සයිකල් එක යන්න ඕන. අපි තුමු එක විදිහ වෙන්න පුළුවන් ඒක අපි තුමු ඩිසයින් තින්කින් මොඩල් එක වෙන්න පුළුවන්. ඒ වගේ මොඩල් එකක් වෙන්න පුළුවන්. නමුත් මං එක්සිකියුෂන් කියලා අදහස් කරන්නේ ඒක පාරිභෝගිකය අතර යනවා කියන එක නෙමෙයි. ඒක එකපාරට කරන්න බැරි වෙයි. නමුත් ඒ එක්සිකියුෂන් එක මම අදහස් කරේ අයිඩියා එක වැලිඩේට් කරන එක. ඊට පස්සේ ඒකේ තව ඇත්තටම ප්‍රශ්නෙට විසඳුම මේකද කියලා හොයන එක ඒක ඒ ගම පටන් ගන්න ඕන. නමුත් අයිඩියා එකක් තියාගෙන අපි කෙලින්ම ඒක අයිඩියා ගැන හිතලා තියාගෙන ඉඳලා වැඩක් නැහැ. හැබැයි දැන් මේ ප්‍රශ්නේ හරියටම ඇහුවේ ඒක සොලියුෂන් එක කස්ටමර්ට යන්න ඕන කියන එක මම හිතන්නේ මේ අදාළ අපි තමයි ඒරියා එක අනුව වෙනස් වෙන්න පුළුවන්. අපි තමයි දැන් ගොඩක් වෙලාවට මම බයෝමෙඩිකල් බයෝටෙක් පැත්තේ වැඩ කරනවා. ඒක ටිකක් කල් යනවා. මොකද එකපාරටම මේ විසඳුමක් ගේන්න බෑ. මොකද වැලිඩේට් වෙන්න ඕන. සමහර ඒවා දැන් ওই කොවිඩ් වගේ හින්දා ටිකක් සමහර දේවල් ඉක්මනට දාන්න පුළුවන් හැකියාවක් ලැබිලා තියෙනවා. නමුත් ඒවා ගොඩක් ටෙස්ට් වෙන්න ඕන. වෙන දේවල් නම් අපි තුමු ප්‍රෝග්‍රෑමර්ට පුළුවන් නම් අර අපි කියනවා මේ ප්‍රොටෝටයිප් එක කියනවා ප්‍රොටෝටයිප් කියන ඒ වගේ දෙයක් හරි ඉක්මනට මාකට් එකට දාන්න කියන එක තමයි මම කියන්නේ. සාමාන්‍යයෙන් දවසින් දෙකකින් හරි සොලියුෂන් එකක් දාන්න පුළුවන් නම් සොලියුෂන් එක දාලා බලන්න මාකට් එකට මිනිස්සු ඒක පිළිගන්නවාද කියලා. අපි තුමු හරියටම 100% ෆයිනලයිස් කරපු මේ ප්‍රොඩක්ට් එකක් වෙන්න ඕනේ නැහැ. 100%ක් පර්ෆෙක්ට් වෙන්න ඕනේ නැහැ. 80ක් පර්ෆෙක්ට් වුණත් ඇති. ඒක මාකට් එකට දාලා බලන්න ඒ ෆීඩ්බැක් අනුව ඒක ඩෙවලොප් කරන්න. නැතුව අර මේ ගොඩාක් කල් අරගෙන මේ ෆයින් ටියුන් කර ඒක ඇතුලේ හිත හිතා ඉඳියොත් මම හිතන්නේ අනිවාර්යයෙන් බස් එක ගිහලා ඉවරයි. හරි.
බොහොම ස්තුතියි හේමින්ද. දැන් ලක්ෂ්මණීගෙන් මං අහන්නේ ඊට පස්සේ පොඩ්ඩක් විතර ඔබ කරපු දේවල් එක්ක ගැළපෙන දෙයක්. දැන් මං ඇහුවා හසංකයෙන් ඊළඟ අවුරුදු 10දී ලෝකෙ මොන වගේ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්ද කියලා. ඊට පස්සේ හෙමින්දිගෙන් මං ඇහුවා අයිඩියා එකයි එක්සිකියුෂන් අතර කොයි වගේ පරතරයක් තියෙන්න පුළුවන්ද කියලා. දැන් මං ලක්ෂ්මණීගෙන් අහන්නේ ලංකාවේ අපිට ඉස්සරහට අරන් යන්න පුළුවන්. එහෙම නැත්නම් ලංකාවෙන් එළියට අරන් යන්න පුළුවන් අදහස් මොන වගේ දේවල් වෙන්න පුළුවන්ද? ඔව් ආලෝක. දැන් මට ඇත්තටම හිතෙන්නේ මේ දවස්වල දැන් මං අත ගහපු දේවල් තියෙන නිසා මං ඒවත් එක්ක බිසි වෙලා. නමුත් මං දැන් අලුත් ප්‍රොජෙක්ට් එකක් පටන් ගන්නවා නම් මං ඕන කෙනෙක්ට කියන්නේ AI පැත්ත, IoT, ඒ කියන්නේ අර fourth industrial technology revolution technologies තියෙන්නේ. මොකද මං ඒක කියන්නේ වටේට බැලුවහම දැන් හුඟක් අර ජාත්‍යන්තර ආයතන ඇත්තටම ආසියාවට ඇවිල්ලා බලන් ඉන්නවා. දැන් සිංගප්පූරුවේ, ඉන්දියාවේ නොයිකුත් අනිත් රටවලත් හුඟක්ම යනවා මේ AI IoT ඒ පැත්තට. ඒ කියන්නේ අර තාක්ෂණය නිකන් එකපාරටම දැන් අලුත් එකක්නේ. ඉතින් හුඟක් දේවල් කළා නෑ. පේටන්ට්ස් එහෙම අඩු ඇති එතන. දැන් අපි කරන ටෙක්නොලොජිස් ටික ඒවා දැන් අවුරුදු 20ක් විතර තිබිලානේ. ඉතින් දැන් මේ හැකියාව ගත්තත් දැන් මේ දවස්වල දැන් full stack DevOps ඒ වගේ කියන්නේ. දැන් ඒවට අලවියක් තියෙනවා. යම්කිසි එන්ජිනියර්ස්ලා ඒව දන්නවා නම් ඒවට අලවියක් තියෙනවා. දැන් AI ගත්තොත් ලොකු හිඟපාඩුවක් තියෙනවා. ඉතින් මට ලොකු අදහසක් තියෙනවා ලංකාවට දැන් හැම රටටම මේක අලුත්. ඉතින් ඒ හින්දා ලංකාවට chance එකක් තියෙනවා. අපිට හුඟක් හොඳ දැන් යුනිවර්සිටිස් තියෙනවා. ඒ කියන්නේ ඉන්දියාවත් එක්ක සැසඳුවා වුණත් අපිට ඒ නම්බර නැහැ. ඒ කියන්නේ බිලියන් පීපල් නැහැ. ඒ වුණාට අපිට ඉන්න ක්වොලිටි එක හුඟක් හොඳයි. ඒක හුඟක් දුරට ඇමරිකාවේ ඒ වෙස්ටර්න් කන්ට්‍රීස් වල ඒ කට්ටිය දන්නවා. ඒ හුඟක් අපිට තියෙනවානේ සර්විසස්. ඉතින් මට හිතෙන්නේ ඒ AI IoT ඒක මේ 7ක් විතර තියෙනවා ඩ්‍රෝන්ස් ඒවා ටිකක් තියෙනවා. ඒව පැත්තට අපි බලලා ඒ කියන්නේ මුළු රටක් හැටියටම ඒක ටිකක් දැනුවත් කරොත් ඒ කියන්නේ ගම් පළාත් වල අයටත් ඒව බලලා ඒවට දැන් ටික එනවා දැන් යුනිවර්සිටිස් වලත් අර ප්‍රයිවට් යුනිවර්සිටිස් වල නම් මම දැක්කා ඒවට කෝසස් උත් එනවා අපිට ලොකු දෙයක් කරන්න තියෙනවා නමුත් පටන් ගත්තොත් දැන් හේමින්ද කිව්වා වගේ මේ අවුරුද්දකින් දෙකකින් නෙමෙයි මේක අවුරුදු 10ක වගේ හොඳ ජර්නි එකක් ඉස්සරහට මම හිතන්නේ IT වලින් අපිට අපිට හොඳ කම්පනීස් ඇක්විසිෂන්ස් කියන කම්පනීස් සමහරට ඇහෙන්න පුළුවන් මේ Apple ඇවිල්ලා ලංකාවේ මොකක් හරි යුනිවර්සිටි එක ගෲප් එකක මේකක් ගත්තා දැන් ආදර්ශයක් වශයෙන් ගත්තොත් Apple මම හිතන්නේ නොවැම්බර් මාසෙත් කම්පනි එකක් අරන් තිබුණා ඒක ස්පේන් වල ඒක කියන්නේ අදහස් ගත්තොත් වීඩියෝස් වල ටැග්ස් කරන්න කියන්නේ දැන් අපි හිතනවා ඒක ඉතින් කවුරුත් දන්න එකක් වෙන්නේ නැති නේද වීඩියෝ එකක් සර්ච් කරන්න පුළුවන් නම් යම් කිසි විදියකට ඉතින් අදහස සරල දේවල් ටෙක්නොලොජි එක තිබුණා නම් අපිට ඒ කියන්නේ ලොකු මේ දෙයක් හදන්න ඕනේ නැහැ ඉතින් අපි ඇත්තට මේ පැත්තට යන්න කියලා එතකොට එහෙම වුණොත් ලංකාවට සමහරට AI පැත්තේ data science ඒ පැත්තේ නිකන් නමක් ලබා ගන්න පුළුවන් වෙයි කියලා මට හිතෙනවා එහෙම ඒකයි හරි එහෙනම් අපේ අද ආපු මේ සම්පත්දායකයෝ තුන්දෙනාම බොහොම සෑහෙන වැදගත් අදහස් අපිත් එක්ක බෙදා හදාගත්තා. දැන් මෙතන මම දකින ප්‍රධානම දෙයක් තමයි හරි. දැන් මේ අදහස් idea generation එහෙම නැත්නම් මේ අදහස් නිර්මාණය වෙද්දී අපි කරන්න ඕනේ ලොකු දෙයක් තමයි මේක අපි හෙට දිහා බලලා නෙමෙයි අපි හුඟක් වෙලාවට ඒ අදහස් නිර්මාණය කරන්න ඕනේ නැත්නම් idea generation එක කරන්න ඕනේ හිටින් එහාට දිහා පොඩ්ඩක් බලලා. ඒ කියන්නේ අපේ අනාගත පුරෝකතනයේ සෑහෙන ඉදිරි තැනක තියෙන්න ඕනේ. එහෙම වුණොත් අපිට භාණ්ඩ හා නිෂ්පාදනයේ පැත්තෙන් ගත්තොත් එම සෑහෙන ඉදිරි තැනකට යන්න පුළුවන්. ඊට අමතරව දැන් අපි මේ කතා කරපු සම්පත්දායක තුන්දෙනාගෙන් ඉගෙන ගත්ත දෙයක් තමයි හරි. යම් කෙනෙක්ට ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ ප්‍රශ්නෙට අදාළව සොලියුෂන් එකක් එහෙම නැත්නම් ප්‍රශ්නෙට අදාළව විසඳුමක් ගෙනාවොත් ඒ වගේ දෙයක් ඒ ප්‍රශ්නේ අර කිව්වත් වගේ ලෝකෙම බිලියන 7ක ජනගහනයක් ඉන්න හින්දා ওই ප්‍රශ්නේ තව තියෙන කට්ටිය හුඟක් ඉන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය වගේ සෑහෙන වැදගත් කතා බහක් තමයි අද අපි මේ ඉවර කරන්න යන්නේ. ඉතින්
බොහොම ස්තුතියි අද අපේ සම්බන්ධ වෙච්ච මේ සම්පත්දායක තුන්දෙනාට හසංක පාදුක්ක ඊට පස්සේ හේමින්ද ජයවීර ඊට පස්සේ ලක්ෂ්මී විජේබණ්ණාර මේ තුන්දෙනාටම බොහොම ස්තුතියි ඇවිල්ලා අපිත් එක්ක මේ අදහස් ටික ෂෙයා කරගත්තට එහෙම නැත්නම් අපිත් එක්ක බෙදා හදාගත්තට ඒත් එක්කම අපිට සෑහෙන ලොකු දෙයක් ඉගෙන ගන්න හම්බුණා මෙතන. දැන් මේ බලා හිටපු ප්‍රේක්ෂකයෝ ටික විතරක් නෙවෙයි අතන මමත් මේ මෙතන ඉඳගෙන ඉඳලා සෑහෙන ලොකු දෙයක් ඉගෙන ගත්තා. ඉතින් මම ආයෙත් මතක් කරන්න කැමතියි අපේ මේ වැඩසටහන සම්බන්ධයෙන් සියලුම දේවල් අපේ learn.startupxfoundry.com කියන අපේ වෙබ් අඩවියේ තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට මොනවා හරි යම්කිසි ගැටලුවක් තියෙනවා නම් අපි අද මේ කතා කරපු දේවල් ගැන එතනදී ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ ප්‍රශ්න ටික අහන්න පුළුවන්. හරි. අපි අද අපේ වැඩසටහන ඉවර කරනවා. ඔබ හැමෝටම සුබ දවසක්.